හරි පුතාලා. ඔන්න එහෙනම් ඕගොල්ලෝ එක පරිච්ඡේදයක් ඉවර කරලා තවත් පරිච්ඡේදයකට ඇවිල්ලා තියෙන්නේ. ඕගොල්ලෝ මෙතෙන්දී කතා කරන්නේ පුතේ අර එකම විශේෂයක ජීවීන් තුල ආවේනිකව එන ලක්ෂණ මොනවද කියන එක. දැන් ගොඩාක් කරුණු ඉගෙන ගත්තානේ ඉස්සර පරිච්ඡේදයේදී නේද? දැන් මෙතෙන්දී එතකොට ඒ කියන්නේ අපි ජීවි විශේෂ වෙන් කර කියන්නේ එකම කාණ්ඩයකින් අපි කොහොමද මේ ජීවි විශේෂ වෙන් කරගන්නේ කියලා අපි කතා කරා. ඒ විශේෂ අතර තියෙන මොනවද තියෙන වෙනස්කම්? සුලභව දකින්න ලැබෙන වෙනස්කම් කියන එක අපි කතා කරා. ඊට පස්සේ ඔයගොල්ලෝ පරීක්ෂණයක් කරලා ඔයගොල්ලෝ නිරීක්ෂණ ලබාගෙන ඔයගොල්ලෝ තීරණය කරා පුතේ ආවේනිකව තමයි මේ ලක්ෂණ අපිට සම්ප්‍රේෂණය වෙන්නේ කියලා. සමහර ආවේනික ලක්ෂණ පුතාලා අපි කිව්වා සමහරලාට පරම්පරාවල් කිහිපයකට පස්සේ මේ ලක්ෂණ තවත් පරම්පරාවකට සම්ප්‍රේෂණය වෙන්න පුළුවන් කියලා නේද? ওই ටික ගැන අපි දැන් කතා කරලානේ තියෙන්නේ. ඒතර දැන් මෙතෙන්දී අපි කතා කරන්නේ කලාතුරකින් හමුවන ආවේනික ලක්ෂණ පිළිබඳව. සුලභව හමු වෙන ආවේනික ලක්ෂණ ගැන අපි කතා කරා. ඒ ටික දැන් මතකයි. මම ඒකයි එතෙන්දී ඒ පරිච්ඡේදයේ තුලින් ඒක කතා කරලා අපි මේකට ආවේ නැත්තම් පුතාලට දැන් මේ දෙකම එකට තිබුණා නම් මේ දෙක පුතාලා අර එකටමනේ කතා කරන්නේ නේද? ඒතකොට දැන් අර සුලභව හමු වෙන ලක්ෂණ ටික දැන් අපි වෙන් කරලා කතා කරලා දැන් ඒ ටික ඔළුවේ තියෙනවා. නේද? දැන් ඊට පස්සේ වෙනම මාතෘකාවකින් තමයි අපි කතා කරන්නේ කලාතුරකින් හමුවන ආවේනික ලක්ෂණ පිළිබඳව. තේරුණාද? එතකොට දැන් මේ ගැනත් පුතාලා දැනගෙන ඉන්න ඕනේ. මේවා හරි අහඹු ලෙස තමයි පුතේ අපිට හම්බ වෙන්නේ. අහම්බෙන් හම්බ වෙන්නේ. තේරුණාද? ඒ කියන්නේ සුලභව දකින්න ලැබෙන්නේ නෑ. මොනවද මේවා? කලාතුරකින් හමුවන ආවේනික ලක්ෂණ. පළවෙනි එක ගන්න පුළුවන් මොකක්ද? බද්ධ අංගුලිතාව කියන එක. මොකද්ද මේ අංගුලි කියලා කියන්නේ ඇඟිලි කියන එක. නේද? අංගුලි කියන්නේ ඇඟිලි. ඒතර බද්ධ අංගුලිතාව කියලා කියන්නේ ඇඟිලි බද්ධ වෙලා තියෙනවා. ඇඟිලි බද්ධ වෙලා ඇඟිලි එකට ඇලිලා තියෙනවා. මේ බලන්න මේක සමහර අයගේ වෙන්න පුළුවන්. යාබද ඇඟිලි දෙක ටික දුරක් චර්මයෙන් සම්බන්ධ වී තිබීම. යාබද ළඟ තියෙන ඇඟිලි දෙකක් හමෙන් මොකද වෙලා තියෙන්නේ පුතේ සම්බන්ධ වෙලා තියෙනවා. ළඟ තියෙන ඇඟිලි දෙකක් මේ හැමෙන් සම්බන්ධලා. දැන් බලන්න දැන් මෙයාගේ අත ගත්තම මෙයාගේ අතේ එකපාරට ඒක අපිට දැන් කෙනෙක්ව දැක්කම මේක අඳුරගන්න බෑ. මොකද දකින්නේ අත අපි අතේ තියෙන ඇඟිලි එකින් එක නිරීක්ෂණය කරන්නේ නෑනේ. නේද? එතකොට අපි දකින්නේ නෑ. නමුත් දැන් මේක බැලුවම මේ අපිට හොඳට නිරීක්ෂණය කළොත් තමයි පේන්නේ මෙයාගේ මේ බලන්න මෙන්න මේ ඇඟිලි දෙක බද්ධ වෙලා තියෙන්නේ. පේනවද පුතාලට? මේ ඇඟිලි දෙක මෙහෙම බද්ධ වෙලා තියෙන. දැන් බලන්න මේ පාදේ කොහොමද කියලා මෙයාගේ මේ බලන්න දැන් මේ මහපට ඇඟිල්ල වෙනම නිදහස්ව තියෙනවා. මෙතන ඊළඟ ඇඟිලි දෙක මෙහෙම සම්බන්ධ අර චර්මයේ කියන්නේ ටික දුරක් චර්මයෙන් සම්බන්ධ මේ හැම මෙහෙට ටිකක් ගිහිලා ඊට පස්සේ වෙන් වෙලා. ඇඟිලි පහ තියෙනවා. නමුත් ඇඟිලි දෙකක් මොකද වෙලා තියෙන පුතේ මෙහි හැමෙන් දිගටම ගිහින් තියෙනවා. සම්බන්ධ වෙලා තියෙන්නේ. පේනව නේද? සමහර ඒවායේ ටික දුරක් නෙමෙයි මෙහෙම දිගටම ගමන් කරන ඒවාක් තියෙනවා. මේ විදිහටම යන්නේ. නමුත් සමහර ඒවා මේ වගේ ටික දුරක් ගිහිල්ලා සම්බන්ධය නවතිනවා නේද? මේකත් ඒ වගේ මේක නිදහස්ව තියෙනවා මේ දෙක අර විදිහට චර්මයෙන් මෙන්න මෙච්චරක දුරක් සම්බන්ධ වෙලා තියෙන්නේ. නේද? දැන් මේ ටික ඔක්කොම මේ නිදහස් ඇඟිලි විදිහට තියෙන්නේ. අර දෙක විතරක් සම්බන්ධ වෙලා තියෙනවා. පැහැදිලි නේද පුතාලට? එතකොට ඒ වගේ දැන් ඒ තියෙන්නේ බද්ධ අංගුලිතාවය කියන එක. බද්ධ අංගුලිතාවය. ඊළඟ එක අපි කියනවා බහු අංගුලිතාවය කියලා. මොකද පුතේ බහු අංගුලිතාවය කියලා කියන්නේ? මොකද බහු අංගුලිතාවය කියලා කියන්නේ? ඒ කියන්නේ අතක හෝ පාදයක ඇඟිලි 6ක් පිහිටීම. තේරුණාද? 6ක් සමහර අයගේ 7ක් තියෙන වෙලාවලුත් තියෙනවා නේද? මොකද වෙන්නේ මේ බලන්න. මේ මෙතන තියෙනවා දැන් මෙතන මහපට ඇඟිල්ලත් එක්ක ගත්තම මෙතන 1යි 2යි මේ තියෙන දබර ඇඟිල්ල මැද ඇඟිල්ල මේ වෙද ඇඟිල්ල සුල ඇඟිල්ල මෙන්න තියෙනවා ඊට පස්සේ මේ තව ඇඟිල්ලක් ඇවිල්ලා තියෙනවා මෙතනින්. බහු අංගුලිතාවය ඇඟිලි ප්‍රමාණය වැඩි. මේකෙත් එහෙමයි මේ මහපට ඇඟිල්ලයි මේ දබර ඇඟිල්ල මැද ඇඟිල්ල වෙද ඇඟිල්ල සුල ඇඟිල්ල මෙන්න මේක වැඩිපුර එකක්. නේද? ඒ වගේ අර වැඩිපුර එකක් එන්න පුළුවන්. කකුලෙත් ඒ වගේ පුතේ මේ 1යි 2යි 3යි 4යි 5යි 6ක් තියෙනවා. නේද? 6ක් තියෙනවා. මේකෙත් එහෙමයි මේ 1 2 3 4 5 6. පේනව නේද? ඒ වගේ අර බහු අංගුලිතාවය කියලා කියන්නේ මෙහෙම අර ඇඟිල්ලක් වැඩි. දැන් මේක දැන් මෙතන ඇවිල්ලා තියෙන සුල ඇඟිල්ලට එහා පැත්තෙන්නේ. නමුත් සමහර අයගේ මේ මහපට ඇඟිල්ලට එහා පැත්තෙනුත් එනවා. තේරෙනවද පුතාලට? ඔය දැකලා ඇති ඕක නේද? මෙහෙම මහපට ඇඟිල්ලට එහා පැත්තෙනුත් මෙහෙම එනවා. එතන මේ ඇඟිලි ටික මෙහෙම වෙනම තියෙනවා 4.
තේරෙනවද පුතාලට? දැන් මේ සමහර අයගේ සුළංගිල්ලට එහා පැත්තෙන් එන්නේ. ඒක එක කෙනා අනුව ඒක වෙනස් වෙනවා. ඕන තරම් දැකලා ඇති නේද? ඕන තරම් පුතාලා දැකලා ඇති ඔයගොල්ලෝ අතරේ ඉන්න අයගේ එකපාරට අපිට ඒකලොන් අර හැමතිස්සෙම හම්බ වෙන කෙනෙක් නෙමෙයි නම් අපි දකින්නේ නැහැ. නමුත් නිතර හමු වෙන කෙනෙක් නම් ඒක නිරීක්ෂණය කරන්න අපිට පුළුවන්. නේද? මොකද එතකොට ඒගොල්ලන්ගේ අපිට මේ අත, පය ඔක්කොම අපිට නිරීක්ෂණය කරනකොට ඒක හොඳට අපිට නිරීක්ෂණය කරගන්න පුළුවන් නේද? ඉතින් එතකොට ඒ විදිහට එහෙනම් බද්ධ අංගුලිතාව බහු අංගුලිතාවය මේක සුලභව දකින්න ලැබෙන දෙයක් නෙමෙයි. ඒ හින්දා අර බොහෝම මේ කියන්නේ අහඹු ලෙස තියෙන්නේ පුතේ හැමෝටම නෑ. ඒ නිසා අර ගොඩක් දකින්න හම්බ වෙන්නේ නෑ සුලභ ලක්ෂණ නෙමෙයි. තේරුණා නේද? ඉතින් නමුත් දැකලා තියෙනවා පුතාලා නේද? මේ වගේ ඒවා පුතාලා දැකලා තියෙන්න ඕනේ නේද? හරි. අපි බලමුද ඊළඟට ඇලි බව කියන එක පුතාලා දැකලා තියෙනවද? ඇලි බව කියලා කියන්නේ මොකක්ද? ඉතා සුදු සමක්. දැන් ওই සුදු අයට නෙමෙයි මේ ඇලියයි කියන්නේ. ඉතා ඒක නිකන් අසාමාන්‍ය සුදක් පුතේ ඒගොල්ලන්ගේ තියෙන්නේ. තේරෙනවද? අසාමාන්‍ය සුදක් තියෙන්නේ. ඒක ටිකක් එහෙම කැත නෑ. නමුත් ඒක හරි අසාමාන්‍යයි ඒක. නේද? ඉතා සුදු සමක්. ඒගොල්ලන්ගේ හිසකෙසුත් සුදුයි. දැන් ඒ කියන්නේ අපි ලංකාවේ අයගේ හිසකෙස් සුදු නෑනේ. නේද? අපේ කළු හිසකෙස්නේ තියෙන්නේ සුදු වෙනවා වයසට යනකොට. ඒනොනේ මේක එහෙම නෙමෙයි ඉපදෙනකොටම ඒගොල්ලන්ගේ මේ හිසකෙසුත් මේ විදියට සුදුවටම තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒගොල්ලන්ගේ එතකොට මේ ඇහි පිහාටුත් සුදුයි. තේරුණාද? ඇහි පිහාටු සුදුයි. මේ තියෙන දැන් එතකොට මේ රෝම තියෙනවා නම් මේ ඇඟේ කොහේ හරි මූණේ අතපයේ තියෙන රෝම හිටන් සුදුයි. තේරෙනවද? අන්න ඒක තමයි ඇලි බව කියලා කියන්නේ. එතකොට මේ ඇස් හිටන් හරි සුදුයි සුදු පාටයි. තේරෙනවද? ගොඩාක් සුදු පාටයි. ඉතින් ඒ වගේ ඊටා සුදු සමක් සුදු හිසකෙස් සුදු ඇහි පිහාටු පිහිටලා තියෙනවා මේ වගේ ඇලි බව තියෙන අයගේ. ඒක හරිම අසාමාන්‍ය. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ හිතනවානේ දැන් ඔය දැන් පිට රටවල අය ගත්තම දැන් ඇමරිකාවල මං කිව්වේ රුසියාව වගේ රටවල් වල අය ගත්තම මේ ගොඩක් සුදුයිනේ පුතේ. නමුත් ඒ සුද නෙමෙයි මේ කියන්නේ. මෙතන තියෙන්නේ දැන් ඒ අයගේ තියෙන ටිකක් අර රතු පාටත් එක්ක යන සුදක්නේ තියෙන්නේ. නේද? ඒ සුද නෙමෙයි ඇලි බව කියලා කියන්නේ වෙනමම සුදුම සුදු පැහැති බවක් තමයි එතන තියෙන්නේ. දැන් අපි ඉස්සරහට තව ඇලි බව ගැන කතා කරනවා විශේෂ මාතෘකා යටතේ. එතකොට මම ඔයගලන්ට වීඩියෝ එකක් පෙන්නන්නම් මේ ඇලි සතුන් ඉන්නවා මිනිස්සු වගේම ඇලි සතුනුත් ඉන්නවා පුතේ. ඒ කියන්නේ අලියෝ, මුවෝ, බල්ලෝ, මොනරු නේද? ඔය වගේ විවිධ සතුන් ඉන්නවා. ඒ සතුන්ගේ එතකොට අර වර්ණය නැහැ. ඒගොල්ලන්ට තියෙන වර්ණය නැහැ. ඒගොල්ලොත් අර විදිහටම සුදුම සුදු පාටට තමයි ඉන්නේ. ඉතින් ඒ වගේ ඇලි සතුන් ඉන්නවා. මම ඔයගලන්ට මේ ඒ වගේ අර දැන් දුලබ මේ ලක්ෂණයක් මේක වීඩියෝ දර්ශනයකින් පෙන්නනම් ඉස්සරහට අපි ඇලි බව ගැන කතා කරනවා. මොකද මෙතෙන්දී අපි බැලුවොත් අපි කතා කරන්නේ මිනිසාගේ තියෙන මේ අර දුලබ ලක්ෂණනේ කලාතුරකින් හමු වන ලක්ෂණ ගැනනේ. ඉතින් එතකොට අපිට සතුන් ටික බලන්න බෑනේ. අපි ඉස්සරහට ඇලි බව ගැන කතා කරනකොට අපි මිනිස්සුත් එක්ක අර ඒ හැම සතෙකුගේම ඇලි සතුන් ඉන්නවා කියන එක නිරීක්ෂණය කරලා බලමු. හරි. දැන් ඊළඟ එක හතරවෙනි ලක්ෂණය පුතේ දුඹුරු හෝ නිල් ඇස්. දැන් සාමාන්‍යයෙන් අපේ ඇස් තියෙන්නේ බහුතරයකගේ කළු පාට ඇස්නේ. නේද? මේ ඇහි කියන්නේ දැන් ඇහි බැම මේ ටික ඔක්කොම මේවා කළු රෝම හිටන් කළුයි. නේද? මේ කළු ඉංගිරියාව කියලා අපි කියන්නේ. එතකොට ඒකත් කළුයි. නේද? ඒ ඔක්කොම කළුවටනේ තියෙන සුදු ඇහි අනිත් පසුබිම සුදු වුණාට මේ මැද්දේ ඔක්කොම කළුවට තියෙන. නමුත් පුතේ සමහර අය ඉන්නවා මේගොල්ලන්ගේ ඇහි ඇස්වල මේ කළු ඉංගිරියාව දුඹුරු පාටයි. තේරෙනවද? මේකේ දුඹුරු පාටයි. මේ කන්නිකා සිදුර විතරයි මෙහෙම කළුවට පේන්නේ. මේ වටේ අර තාරා මණ්ඩලයේ තියෙන ටික මේ ටික ඔක්කොම දුඹුරු පාටට පේන්නේ. පේනවද ඔයගලන්ට? දැන් මේ වගේ සමහර අය ඉන්නවා එයාගේතර කන්නිකා සිදුර පේනවා වටේ අර මේ කළු ඉංගිරියාව එහෙම නැත්නම් තාරා මණ්ඩලයේ තියෙන ටික ඔක්කොම නිල් පාටයි. තේරෙනවද? දුඹුරු ඇස් තියන අය ඉන්නවා මේ වගේ නිල් ඇස් තියන අය ඉන්නවා. ඒවත් අර මේ කලාතුරකින් හමු වන ආවේනික ලක්ෂණ. ඒක පරම්පරාවෙන් එන්න පුළුවන්. සමහර අයට මේක ලස්සනයි. සමහර අයට මේ නිල් පාට ඇස් තියෙනකොට එහෙම දුඹුරු පාට ඇස් තියෙනකොට ඒක ලස්සනයි. ඒක කැතක් නෑ. නමුත් අර ඒක ආවේනිකව එන ලක්ෂණයක් නේද? සමහර අය ඉන්නවා කළු ඇස් තියෙන අය මොකද කරන්නේ දැන්? උවමනාවෙන් අර මේ වෙනම මේ කාච දාලා ඉවර වෙලා වෙනත් වර්ණවල මේ හදා ගන්නවා වර්ණවලට නේද? කළු පාටට දුඹුරු පාට කළු පාට ඇස් තියෙන අය මේ කළු ඉංග්‍රීසියාව මේක දුඹුරුව පාටට නිල් පාටට ඒ වගේ විවිධ වර්ණ දා ගන්නවා. නේද? මේගොල්ලන්ට මේක මේ ආවේනිකවම මේ ලක්ෂණ ඇවිල්ලා තියෙනවා. ආවේනිකවම මේ ලක්ෂණ මේගොල්ලන්ට ඇවිල්ලා තියෙනවා. තේරෙනව නේද?
හරි. ඒතර ආවේනික ලක්ෂණ සම්ප්‍රේෂණය වීම සෑම ජීවියෙකුටම පොදුය. මේ ආවේනික ලක්ෂණ සම්ප්‍රේෂණය වෙන එක හැම ජීවියෙකුටම පොදුයි පුතේ. මිනිසාගේ මෙන්ම වෙනත් සතුන්ගේ හා ශාකවලද ආවේනික ලක්ෂණ පිහිටා ඇත. එතකොට මිනිසාගේ වගේම වෙනත් සතුන්ගේ ශාකවලත් මේ විදිහටම ආවේනික ලක්ෂණ පිහිටලා තියෙනවා. තේරුණාද පුතාලට? හැම කෙනෙකුටම මේ වගේ එකම විශේෂය අයට අර මේ වගේ ආවේනික ලක්ෂණ එනවා, වෙනත් අයට නැති ලක්ෂණ අනිත් අයට එනවා. ශාකවලත් ඒ විදිහටම තියෙනවා මේ සතුන්ගේ විදිහටම. විවිධ සතුන්ටත් තියෙනවා. දැන් අපි කතා කරේ මෙතන මානව වර්ගය ගැන විතරයි, මිනිස්සු ගැන විතරයි කතා කරේ. ආවේනික ලක්ෂණ ගැන. නේද? නමුත් අපි සතුන් ගත්තොත් මේ සතුන් තුලත් මේ ලක්ෂණ දකින්න ලැබෙනවා. නේද? දැන් අපි අර කතා කරේ නේද සතුන්ගේ අපි කිව්වේ පූසොන්ගේ, ගිරවුන්ගේ නේද? එතකොට අපි කිව්වා බල්ලොන්ගේ නේද? ඒ වගේ අයගෙත් අපි ගත්තම අපි කිව්වේ විවිධ ආවේනික ලක්ෂණ තියෙනවා කියලා. දැන් අපි ගත්තොත් එහෙම කන ගත්තොත් සමහර බල්ලන්ගේ තියෙනවා එහෙම කඩාගෙන හැලෙනකන්. නේද? දැන් ඒ සමහරට ඒ වර්ගයේම අයගේ වෙන්නත් පුළුවන් පුතේ. නේද? එතකොට මොකද කඩාගෙන හැලෙන. සමහර අයගේ තියෙන හොඳ කෙලින් කන් තියන අය ඉන්නවා. සමහර අයගේ තියෙන එහෙම උල් කන් තියන අය ඉන්නවා. නේද? ඒ වගේ අර එකකට එකක් වෙනස් ඒවා. නේද? ලක්ෂණ. ඒ කියන්නේ අර ආවේනික ලක්ෂණ, ඒ පරම්පරාවේ ලක්ෂණ තමයි ඒගොල්ලන්ට එන්නේ. නේද? ඒතකොට අනිත් අයට නැති එකක් තමයි ඒගොල්ලන්ට තියෙන්නේ. නේද? ඒතර අනිත් අයට නෑ. දැන් ඒතර වෙනත් දැන් එකම ජීවි විශේෂයක් නෙමේ බල්ලෝ කියලා කියන්නේ. නමුත් අනිත් කොටසට ඒක නෑ. නේද? දැන් විවිධ වර්ග තියෙනවනේ. දැන් අපි ගත්තොත් ඔන්න ඩොබර්මන්ලා කියයි, රොට්වයිලර් කියලා කියයි. නේද? ඒ වගේ විවිධ ඉන්නවනේ ජර්මන් ෂෙෆර්ඩ් කියලා කියයි. ඒතර එකම විශේෂයේ ජීවීන්ගේ ඒ වර්ගය අතර පුතේ තියෙන ওই වගේ වෙනස්කම්. නේද? එහෙම මේ ලක්ෂණ එනවා. ඒතර ඒක අනිත් අයගෙන් ඒක වෙනස්. ඒ පරම්පරාවේ අයට තියෙනවා ඒක එකම ලක්ෂණය. ඒතර අර ඒ විශේෂයෙන්ම වෙනත් පරම්පරාවක අයට ඒක නැහැ. දැන් රොට්වයිලර් කියන බල්ලගේ තියෙන ලක්ෂණය ජර්මන් ෂෙෆර්ඩ් කියන බල්ලට එන්නේ නැහැ. නේද? ඒතකොට එයාට එන්නේ එයාගේ පරම්පරාවේ ලක්ෂණ. හම්බු ලෙසක වෙනස් වෙන්න පුළුවන්. නමුත් එන්නේ ඒකමයි. දැන් රෝම ගත්තයින් පස්සේ දැන් අර සමහර අයගේ රෝම තියෙන හොඳට දිගට තියෙනවා මේ රෝම. සමහර අයගේ රෝම ඇලිලා තියෙන්නේ හැමට. එකකට එකක් වෙනස්. මගේ කන්වල ස්වභාවය, වලිගේ ස්වභාවය නේද? එකකට එකක් වෙනස් පුතේ. මුහුණේ ස්වභාවය වෙනස්. නේද? එතකොට ඒ වගේ අර ගති පැවතුම් පවා මේ වර්ගයෙන් වර්ගයට වෙනස් වෙනවා. තේරුණාද? එතකොට දැන් මිනිසුන්ගේ අපි කතා කරපු ලක්ෂණ ආවේනික ලක්ෂණ වගේ තමයි සතුන්ගෙත් එතකොට ඒ විදිහටම ආවේනික ලක්ෂණ එනවා. තේරුණාද පුතේ? ආවේනික ලක්ෂණ ඒ විදිහටම තමයි එන්නේ. එහෙනම් ගැටලුවක් නෑ නේද පුතාලට? දැන් මේ වගේ අපිට කලාතුරකින් හමුවන ආවේනික ලක්ෂණ පිළිබඳව නේද? ගැටලුවක් නෑනේ මේ වගේ විදිහට බද්ධ අංගුලිතාවය, බහු අංගුලිතාවය, ඇලි බව, දුඹුරු හෝ නිල් ඇස් පිහිටීම නේද? මෙන්න මේවා තමයි කලාතුරකින් අපිට දකින්න ලැබෙන ආවේනික ලක්ෂණ කියලා කියන්නේ. දැන් අපි කතා කරමු පුතේ ඔන්න පැවරුමක් ඕගලන්ට තියෙන්නේ. මොකද දැන් මේකේ තියෙන පැවරුම් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම කරන්න ඕනේ ක්‍රියාකාරකම්. මොකද මේකේ ප්‍රැක්ටිකල්ස් උත් නැහනේ පුතේ. ඒකයි මම අර පොඩ්ඩක් ප්‍රැක්ටිකල් උත් නැති හින්දා තමයි ඕගලන්ට ওই වීඩියෝ කීපයක් එහෙම පෙන්නුවේ. එතකොට ඕගලන්ට අර ටිකක් වෙනසක් තියෙනවා. නැත්නම් එක දිගටම මම කතා කරනවා විතරයි පාඩම කියලා දෙනකොට ඕගලන්ට එතකොට පොඩ්ඩක් නිකන් කම්මැලි හිතෙන්න පුළුවන් නේද? ඒ නිසා තමයි පුතේ මම අර ප්‍රැක්ටිකල්ස් නැති හින්දා වීඩියෝස් කීපයක් දාලා තියෙන. ඉතින් මේ දෙන පැවරුම් හැබැයි පුතාලා කරන්න ඕනේ. මොකද ඕගලන්ටනේ දෙන්නේ මේ පැවරුම් කරන්න. දැන් මං ඉස්සෙල්ලත් ක්‍රියාකාරකමක් දුන්නානේ. ඒවා කරන්න. කරලා ඒවා නිරීක්ෂණ. දැන් ඕගොල්ලෝ හිතනවා අයියෝ මොකද්ද මේක නම් ඕනේ නැහැ. මේක විභාගෙට එන්නේ නැහැ නේ කියලා. විභාගෙට එනවටම නෙමෙයි මේව කරන්නේ. විද්‍යාව හදාරන ළමෙක් විදිහට ඒ දේවල් මං කියවනේ ඔයගොල්ලෝ නිරීක්ෂණ නිගමන අරගෙන තීරණවලට එන්න ඕගොල්ලෝ පුරුදු වෙන්න ඕනේ. අනාගතයේදී යම් තැනකට යන්න මේ දේවල් ඔයගොල්ලන්ගේ ඇඟේ තියෙනුනේ පොඩි පන්ති වල ඉඳන්ම මම පුතාලට කියලා දීලා තියෙන්නේ නේද? ඒ නිසා ඒවා කරන්න ඕනේ. බලමු මොකද්ද මෙතන කියලා තියෙන පැවරුම කියලා පුතේ. ඔබේ ගෙවත්තේ ඇති ශාක කිහිපයක් සහ ඔබට මුණ ගැසෙන සතුන් කිහිප දෙනෙකු තෝරගන්නලු. ඔන්න ඔයගොල්ලන්ට කියනවා ඔබේ ගෙවත්තේ ඇති ශාක කිහිපයක් සහ ඔබට මුණ ගැසෙන සතුන් කිහිප දෙනෙකු ඔන්න තෝරගන්නලු. කවුරු හරි මුණ ගැහෙන සත්තු ටික දැන් ගෙදරක ඉන්නවා නම් අපිට වැඩිපුරම මුණ ගැහෙන සත්තු කවුද පුතේ? බල්ලෝ ඉන්නවා, පූසෝ ඉන්නවා, ගිරව් වගේ සත්තු ඉන්නවා
නේද? හරක් ඉන්නවා. ඔය වගේ අයනේ අපිට වැඩිපුරම බහුලව හමු වෙන සතුන් නේද? ඊට අමතරව අර සාමාන්‍යයෙන් කෘමි සතුන් ගත්තොත් කැරපොත්තෝ, හූනෝ, මදුරුවෝ නේද? ඒ වගේ සතුන් ඉන්නවා. එහෙනම් අපිට කියනවා එම ශාකවල හා සතුන්ගේ කලක් තිස්සේ ඔබ නිරීක්ෂණය කරන ලද නොවෙනස් ලක්ෂණ කිහිපයක් හඳුනාගෙන වාර්තා කරන්නලු. අන්න දැන් මෙහෙමයි. මේ කීප දෙනෙකු තෝරගෙන තමයි එතකොට ඒගොල්ලන්ගේ ලක්ෂණ අපි හොයා ගන්න ඕනේ. ඒගොල්ලන්ගේ නොවෙනස් ලක්ෂණ. එම ශාකවල හා සතුන්ගේ කලක් තිස්සේ ඔබ නිරීක්ෂණය කරන ලද නොවෙනස් ලක්ෂණ කිහිපයක් හඳුනාගෙන වාර්තා කරන්න. මොනවද එතකොට මේගොල්ලන්ගේ තියෙන නොවෙනස් ලක්ෂණ වෙන්නේ පුතේ? දැන් අපි හිතමු ඕගොල්ලන්ගේ ගෙදරක ඉන්නවා බල්ලෙක්. නේද? ඒතර බල්ලෝ කීප දෙනෙක් ඉන්නවා. එතකොට ඒ වගේම සමහර දරුවන්ගේ ගෙවල් වල ඉන්නපන් පූසෝ. නේද? ගොඩක් වෙලාට ඇති කරන සතුන්නේ ඒගොල්ලන්. එතකොට ඊට පස්සේ තවත් ඉන්න පුළුවන් හරක් ඉන්න පුළුවන් සමහර ගෙවල් වල නේද? ගම්බද ගෙවල් වල නම් ඒ වගේ තියෙන පුළුවන්. ගිරව් වගේ සතුන් ඇති කරන අය ඉන්න පුළුවන්. දැන් එතකොට ඒ වගේ මේ ගෙවත්තේ ඇති ශාක කිහිපයක් සහ මුණ ගැසෙන සතුන් කිහිප දෙනෙකු තෝරගන්න කිව්වම අපිට අර වගේ අපි ගෙදරක ඇති කරන සතෙක් උනත් ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට නිතරම දකින්න සත්තු ඉන්නවනේ. ඔයගලුන් මේ එළියට ගියාම සමහර අයගේ තියලා තියෙනවා ගොඩක් වෙලාවට ගෙවල් වල මිදුලේ තියලා තියෙනවා අර කුරුල්ලන්ට නාන්න හදලා තියෙනවා මේ වෙනම නේද පොඩියට හදලා. ඒතර ඒවට එනවා නිතරම සත්තු වෙනවා. නේද? කියන්නේ ඊට පස්සේ කෑම තියලා තියෙනවා වෙනම සතුන්ට ආහාර තියලා තියෙනවා උඩ ගස්වල හදලා ලෑලි ගහලා නේද? ඒතර ඒවට එනවා ලේන්නු වගේ සත්තු නිතරම එනවා. නේද? කුරුල්ලෝ එනවා. ඉතින් ඒතර මේ ඒවා අපිට දැන් ඇති කරන්නේ නැත්නම් ගෙදරක සතෙක් එහෙම අය වුණත් අධ්‍යයනය කරන්න පුළුවන් පුතේ. එහෙම නැත්නම් අපි ගෙවත්තට ගිහිල්ලා ඒ තියෙන ශාක අධ්‍යයනය කරන්න පුළුවන් නේද? ශාක කිහිපයක් අධ්‍යයනය කරන්න පුළුවන්. එතන මේවයි කියන ඔබ නිරීක්ෂණය කරන ලද නොවෙනස් ලක්ෂණ කිහිපයක් හඳුනාගෙන වාර්තා කරන. දැන් ඔයගොල්ලෝ තියෙන්නේ මේ ටික ගිහිලා නිතරම මේවා නිරීක්ෂණය කරන්න. ඒතකොට ඔයගොල්ලෝ බලන්න මේවයි තියෙන වෙනස් වෙන්නේ නැති ලක්ෂණ මොනවද? මොනවද මේවයි නොවෙනස් ලක්ෂණ කියලා. දැන් ඒතර නොවෙනස් ලක්ෂණ කියලා කිව්වම අපිට බලන්න පුළුවන් නේද? දැන් සමහර ඒවායේ තියෙන්නේ සංයුක්ත පත්‍ර ශාක ගත්තොත්. ඒවට අර තනි පත්‍ර නැහැ. නේද? අපි ශාක පත්‍ර ගත්තොත් සමහර ඒවායේ තියෙන සංයුක්ත පත්‍ර එක වෙනස් වෙන්නේ නැහැ. තියෙන්නේ ඒවාමයි. සමහර ඒවාට තියෙන අර සරල පත්‍රමයි. ඒක වෙනස් වෙන්නේ නැහැ. නේද? ඒක වෙනස් වෙන්නේ නැහැ. හැම ශාකයකම ඒව නොවෙනස් ලක්ෂණ. ඊට පස්සේ පුෂ්ප ගත්තම මේ ශාකවල වෙනස් වෙන්නේ නැහැ නේද පුතේ? ඒතර දැන් වද ශාකයක් අපි හිතමු තියෙනවා නම් ඒ වද ශාකයේ හැදෙන්නේ සුදු පාට මල් විතරමයි. වෙනස් වෙන්නේ නැහැ නොවෙනස් ලක්ෂණයක්. ඊට පස්සේ එහා පැත්තේ තියෙන පුළුවන් තව වද ශාකයක් ඒකේ හැදෙන්නේ රතු පාට මල් විතරමයි. නේද? එතකොට ඒක වෙනස් වෙන්නේ නැහැ. මේ ගහේ හැදෙන්නේ සුදු මල්, මේ ගහේ හැදෙන්නේ රතු මල්. දෙක මේ වෙනස් වෙන්නේ නැහැ. එතකොට ඒ වගේම සත්තු ගත්තත් ඒ වගේ පුතේ. දැන් සතුන් ගත්තත් අපි හිතමු දැන් අපි දකිනවා ලේනෙක්ව දකිනවා කියලා හිතන්නකෝ. දැන් මේ ලේනගේ තියෙන ලක්ෂණයක් ගත්තම දැන් එතකොට වලිගයේ ස්වභාවය නේද? අර පිරුණු පිරිච්ච වලිගයක් තමයි යාට තියෙන. ඒක වෙනස් වෙන්නේ නැහැ කවදාවත්. නේද? අර නහටු වලිගයක් එන්නේ නැහැ යාට. පොඩි නිකන් කෙටි සිහින් වලිගයක් එන්නේ නැහැ. මීයේගේ වගේ වලිගයක් යාට එන්නේ නැහැ. එයාගේ ලක්ෂණ වෙනස් වෙන්නේ නැහැ කවදාවත්. නේද? ඒක ඒ විදිහටම තමයි තියෙන්නේ. නේද? දැන් ගිරවෙක් ආවත් මොකද වෙන්නේ? අපි හිතමු කොළ පාට ගිරවෙක් ආවා කියලා. ඒතර යාගේ වෙනස් වෙන්නේ නැහැ. හොට ඒ විදිහටම තියෙනවා. නේද? එතකොට පෙඳය ඒ විදිහටම තියෙනවා. එතකොට ඒ වගේ නොවෙනස් ලක්ෂණ කීපයක් හඳුනාගෙන වාර්තා කරන්න කිව්වම එතකොට ඒ වගේ නොවෙනස් ලක්ෂණ තියෙන්න පුළුවන්. වෙනස් වෙන්නේ නැහැ නේ ඉතින් ඒ වගේ දේවල් කවදාකවත්. නේද? දැන් එතකොට ඒ වගේ ලක්ෂණ පුතේ හොයලා ඕගොල්ලෝ පරිසරයට ගිහිල්ලා මේ ශාකවල මොනවද තව ඊට වඩා අපිට දැන් බහුලව හමු වෙන ලක්ෂණ ඇරෙන්න දුලබ ලක්ෂණ තියෙන්නත් පුළුවන්. තේරෙනවද? දුලබ ලක්ෂණ තියෙන්නත් පුළුවන්. නොවෙනස් ලක්ෂණ හඳුනා ගන්න කියලා තමයි කියන්නේ. දැන් අපි ගත්තොත් එහෙනම් දැන් අඹ ගෙඩියක් වගේ දැන් අඹ ගහක ගෙඩි ගත්තොත් එහෙම මේ ගෙඩිවල ඉතින් පොඩි පොඩි හැඩේ වෙනස්කම් වෙන්න පුළුවන්. ඒතර ඒක වෙනස් ඒක නොවෙනස් ලක්ෂණයක් කියලා අපිට ගන්න බෑ. නේද? හැඩය අඹ ගෙඩියේ හැඩය තමයි. නමුත් ඒක අර වෙනස් වෙනවා නේද? ටිකක් ඒක සමහර වෙලාවට එක ගෙඩි එක විදිය වෙන්න පුළුවන්. ඒතර ඒක වෙනස් වෙන ලක්ෂණයක්. තේරෙනවද පුතාලට? මේ එතකොට දැන් පත්‍රවල හැඩය උනත් වෙනස් වෙන්නේ නැහැ. ඒක නොවෙනස් ලක්ෂණයක්. නමුත් අර පත්‍රයේ පිහිටන ආකාරය අනුව හැඩ වෙනස් වෙන්න පුළුවන්. නමුත් ඒක හැබැයි සරල පත්‍රයක්. ඒක වෙනස් වෙන්නේ නැහැ ඒකේ. ඒ වගේ නොවෙනස් ලක්ෂණ තියෙනවා. සමහර ඒවා වෙනස් වෙන්න පුළුවන්. තේරුණා නේද පුතාලට? තේරුණානේ? දැන් ඒතකොට ඒකේ පුෂ්ප ගත්තොත් එහෙම පුෂ්ප මංජරියක් තියෙන්නේ.
එක වෙනස් කවදාවත් ඒකේ තනි පුෂ්පයක් හටගන්නේ නැහැ. පුෂ්ප මංජරියක් තමයි අඹ ශාකේ තියෙන්නේ. නේද? ඉතින් ඒ වගේ නොවෙනස් ලක්ෂණ හඳුනා ගන්න කියලා තමයි ඔයගලන්ට කියන්නේ. තේරුණාද? ශාකවල සතුන්ගේ මේ වගේ නොවෙනස් ලක්ෂණ හඳුනාගෙන වාර්තා කරන්න කියලා කියනවා. එතකොට ඔයගොල්ලෝ මේක සාමාන්‍යයෙන් එදිනෙදා ඔයගලන්ට මුණ ගැහෙන සතුන් වලින් තමයි මේවා හඳුනා ගන්න කියලා කියන්නේ. තේරුණාද පුතාලට මේවා හඳුනා ගන්න කියන්නේ එදිනෙදා නිතරම හමු වෙන සතුන්ගෙන් නිරීක්ෂණය කරන ලද නොවෙනස් ලක්ෂණ ඔයගොල්ලෝ හඳුනා ගන්න තියෙන්නේ. පැහැදිලි නේද පුතාලට? ඒතර ගැටලුවක් නැහැ නේද? දැන් හැම විවිධ සතුන් නිරීක්ෂණය කරන්න. නිරීක්ෂණය කළා ඔයගොල්ලෝ බලන්න කොහොමද කියලා. දැන් අපි බල්ලෙක් තව හම්බුණා කියලා හිතන්නකෝ ඔයගොල්ලන්ට නිරීක්ෂණය කරන්න. ඒතර ඒගොල්ලන්ගේ පාදවල ඇඟිලි පිහිටලා තියෙන ස්වභාවය. ඒක වෙනස් වෙන්නේ නැහැ. ඒක ඒ ආකාරයටම තමයි ඒගොල්ලන්ගේ ඇඟිලි පිහිටලා තියෙන්නේ. ඒගොල්ලන්ගේ කොහොමද කට පිහිටලා තියෙන ආකාරය. නේද? ඒක ඒ විදිහටම පළල් මුඛයක් තමයි ඒගොල්ලන්ට තියෙන. ඒක වෙනස් වෙන්නේ නේද? කම් පිහිටලා තියෙන ආකාරය. ඒවා ඔක්කොම නිරීක්ෂණය කරන්න පුළුවන්. ඒතර ඒ විදිහට එහෙනම් ගෙවත්තට ගිහිල්ලා ශාක සතුන් හොයාගෙන ඔයගොල්ලෝ ඒගොල්ලන්ගේ නොවෙනස් ලක්ෂණ මොනවද කියලා කාලයක් තිස්සේ ඔයගොල්ලෝ නිරීක්ෂණය කරන්න. ඒක වෙනස් වෙනවද නැද්ද? නේද? මේ විදිහට තියෙන ඇඟිලි කාලයක් යනකොට තව විදිහකට වෙනස් වෙනවද නැහැ. නේද? නොවෙනස් වෙන ලක්ෂණ හොයාගන්න හරිම ලේසි. ඒතර ඒ වගේ පුළුවන්. සමහර ලක්ෂණ වෙනස් වෙන්න පුළුවන් පුතේ. අපි නොවෙනස් කියලා හිතුවට සමහර ලක්ෂණ වෙනස් වෙලා යන්න පුළුවන්. ඉතින් එහෙම නැතුව නොවෙනස් ලක්ෂණ ටිකක් හඳුනා ගන්න කියලා තමයි කියන්නේ නේද? ඉතින් ඒක ඕගලන්ට කරන්න තියෙන්නේ. ඔබ රැස් කළ තොරතුරු අනුව සතුන්ගේ හමේ ස්වභාවය, කන්වල ස්වභාවය දැන් මං කිව්වනේ ඕගලන්ට හොයන්න කියලා. ඒතර ඒගොල්ලන්ගේ හම කොයි වගේද? නේද? කන්වල ස්වභාවය කොයි වගේද? දත්වල ස්වභාවය, පාදවල ස්වභාවය, ඒ පාදවල තියෙන ඇඟිලිවල ස්වභාවය, පියාපත්වල ස්වභාවය, මං කිව්වා පියාපත් මොන වගේද කියන එක. නේද? සමේ වර්ණ රටාව, හොටේ ස්වභාවය වැනි ලක්ෂණත් නේද? ඒ වගේ දේවල් අපිට ගන්න පුළුවන්. මේ හොට කොයි වගේද දැන් එක හැම සතාම එකම විදියද? දැන් ගිරව් අද දකිනවා, තව ගිරවෙක ආයි දකිනවා. එතකොට ඒක වෙනස් වෙන්න පුළුවන් සමහර වෙලාවට. එහෙම වෙනස් වෙන්නේ අර එකම විශේෂයක සමහර වෙලාවට බොහෝ වෙලාවට ඒ කියන්නේ වෙනස් වෙන්නේ නැතුව තමයි පුතාලා දකින්නේ. වෙනස් විශේෂවල නම් ඊට වඩා වෙනස්. දැන් කුරුල්ලෝ කීප දෙනෙක් දැන් අපි හිතමු අර උගලන්ට අර නාන්න එනකොට කුරුල්ලෝ කීප දෙනෙක් ඔයගොල්ලෝ හදලා තියෙන මේ ගෙදර හදලා තියෙනවා නම් නාන්න කුරුල්ලන්ට එතෙන්ට එන කුරුල්ලෝ ටික ගත්තම් පුතේ මයිනෙක් ගත්තොත් මයිනගේ හොට වෙනස් ගිරවට වඩා නේද? එහෙම වෙනස්කම් තියෙනවා. එතකොට ඊට පස්සේ පොල් කිච්චෙක් උතෙන්ට එනවා නම් එයාගේ ඊට වඩා වෙනස් හොටක් තියෙනවා. ඒ සතුන් අතර තියෙනවා විවිධත්වයක්. නමුත් ඔයගොල්ලෝ එහෙම වෙනස් වෙන්නේ නැති ලක්ෂණක් තියෙනවා. වෙනස් වෙන්නේ නැති ලක්ෂණක් තියෙනවා. එතකොට හොටේ ස්වභාවය වැනි ලක්ෂණත් ශාකවල පුෂ්පවල වර්ණය ගත්තම කරල්වල ස්වභාවය ගත්තම බීජවල ස්වභාවය ගත්තම පළවල රසය ගත්තම නේද? උස මිටි බව වැනි ලක්ෂණත් ආවේනික ඒවා බව පැහැදිලි වනු ඇත. ඒක වෙනස් වෙන්නේ නෑ පුතේ. නේද? එකකට එකක් ඒ කියන්නේ බොහෝ දුරට ඒ කියන්නේ සමාන වෙන්නේ. දැන් අපි මේ දැන් පළවල ස්වභාවය හා රසය කියලා කිව්වම මං කව හැඩේ යම් කිසි වෙනසක් වෙන්න පුළුවන්. නේද? සමහර ඒවා සමහර වෙලාවට වෙනස් වෙන්න පුළුවන්. නමුත් දැන් රහ ගත්තොත් රහ වෙනස්. දැන් එකම අඹ ශාකයේ නේද? හැමතිස්සෙම හැදෙන පළ අපි කීපයක් ආහාරයට ගත්තට ඒ රසයේ වෙනසක් වෙන්නේ නැහැ පුතේ. මෙහෙමයි. අමුයෙන් ගත්තොත් ඉදිලා ගත්තොත් වෙනස්. අපි හිතමු අපි ඉදිච්ච අඹයක් ගන්න කියලා. ඉදිච්ච අඹයක් ගත්තම මොකද වෙන්නේ පුතේ? ඒකේ රහ වෙනස් වෙන්නේ නැහැ. නමුත් ඔයගොල්ලෝ වෙනත් පළතුරු ගහක් අරගත්තොත් එහෙම දැන් ජම්බු වගේ දෙයක් ගත්තොත් ඒකේ රහ ඊට වඩා වෙනස්. ජම්බුම අපි කීපයක් ආහාරයට ගත්තොත් ඒ රහ වෙනස් වෙන්නේ නැහැ. තේරෙනවද? හැඩේ වෙනසකුත් නැහැ. නමුත් හැඩ අර කුඩා කාලයේ ඊට පස්සේ අපහු ලොකු වෙනකොට එතකොට ඔන්න පොඩි පොඩි වෙනස්කම් එන්න පුළුවන්. ඒ අරගෙන ලොකු ස්වභාවයේ වෙනසක් නැහැ. එතකොට බීජවල ස්වභාවය වෙනස් වෙන්නේ නැහැ නේද? දැන් අඹ ඇටේ එක විදියක් නේද? ඊට පස්සේ ජම්බු වල ඇටේ එක විදිහක්. කජු වල තව බීජය වෙන විදිහක්. නේද? එක එක දේවල් වල ගත්තම දොඩම් වල, ඇපල් වල නේද? බීජ එක මේ කියන්නේ වෙනස් එකකට එකක්. නමුත් එකම ශාකයේ ගත්තොත් එහෙම පුතේ බීජ එකම සමානයි. වෙනස් වෙන්නේ නැහැ. නේද? දොඩම් ඇට කොයි වෙලාවකවත් ඒ හැඩේ ඇරෙන්න වෙන හැඩයක් ගන්නෙ නැහැ. නේද? සමහරලාට අර තියෙන පුළුවන් අර සරු බීජ නෙමේ නිසරු බීජවල තියෙන පුළුවන් වෙනස්කමක් නැතුව එහෙම වෙනසක් එන්නේ නැහැ. දැන් අඹ බීජය ගත්තම ඒ හැඩේම තමයි තියෙන්නේ. නේද? ඒක තමයි මෙතන කියන්නේ. ඒකට මේ වගේ හැම කෙනාම දැන් හැමේ ස්වභාවය ගත්තොත් අපි කිව්වා වුණ වෙනස් වෙන්නේ නැහැ.
නේද? දැන් අපි නිතර හැමතිස්සෙම බල්ලව දැක්කම බල්ලගේ හැමේ ස්වභාවය ඒකමයි. නේද? නමුත් විශේෂයේ වෙනස් වර්ගයක් හිටියොත් එහෙම ඔන්න වෙනස් වෙන්න පුළුවන්. නැත්තම් එහෙම වෙනස් වෙන්නේ අපි දකින අය දැන් ලේනා ගත්තොත් ලේනාගේ අපි දකින එකමයි. හැමේ ස්වභාවයේ වෙනසක් නැහැ. අපි දකිනවා හැමදාම. කන්වල ස්වභාවය ගත්තම ඒගොල්ලන්ගේ එහෙම වෙනසක් වෙන්නේ නැහැ. නේද? එකමයි අපි දකින්නේ ගොඩක් වෙලාවට. එතකොට මේ දත්වල ස්වභාවය ගත්තම ඒත් ඒ වගේ නේද? ඒගොල්ලෝ අර ආහාරයට ගන්න ආකාරය අනුව අපිට කියන්න පුළුවන්. පාදවල ස්වභාවය වෙනස් වෙන්නේ නැහැ. නේද? ඉතින් ඒ කියන්නේ පරම්පරාවෙන් එන්නේ. දැන් ওই බල්ලොන්ගේ බලලුන්ගේ ඕවා වෙනස් වෙන්න පුළුවන් පුතේ අර ඒගොල්ලන්ගේ තියෙන අර ආවේනිකව එන ඒ වර්ගය අනුව වෙනස් වෙනවා. එකම විශේෂයේ වුණාට. නේද? ඒතර පියාපත්වල ස්වභාවය වෙනසක් නැහැ. නේද? ඒක වෙනස් වෙන්නේ නැහැ. දැන් ගිරවුන්ගේ එක විදිහක්. හැබැයි ඒ විශේෂයේ ඇතුලේ ඉන්න ඒ වර්ගය. දැන් ගිරවුන් නැත්තම් මා ගොඩාක් ප්‍රමාණයක් ඉන්නවනේ. ඒ වර්ගය. දැන් කපුටෝ ගත්තම ඒගොල්ලන්ගේ එහෙම වෙනසක් නැහැ. නේද? එතකොට මේ උකුස්සා ගත්තම ඒගොල්ලන්ගේ වෙනම ආකාරයක තියෙන. ඒතකොට ඒක වෙනසක් නැහැ. සමේ වර්ණ රටාව දැන් මේ කොළ පාට ගිරවුන්ගෙන් බිහි වෙන ජනිතය ඔක්කොම ඒ වගේ කොළ පාට ගිරව් තමයි ඇති වෙන්නේ පුතේ. සමනල්ලු අපි ගත්තේ නේද පුතාලා ජීවන චක්‍ර ගැන කතා කරලා තියෙනවනේ පොඩි පන්තිවලදී නේද? එතකොට අපි ගත්තම දැන් කහ පාට වගේ සමනල්ලු ඉන්නවා නම් ඒගොල්ලෝ බිත්තර දාලා නේද? ඒකෙන් දලඹුවා හැදිලා දලඹුවාගෙන් ඊට පස්සේ කෝෂ්ඨය හදලා බිහි වෙන සමනල්ලු ගොඩක් වෙලාට ඒ වර්ණයම තමයි. නේද? ඒතර වෙනස් ඒ කියන්නේ වර්ණ අර ඒගොල්ලන්ගේ අර ආවේනික වෙන ලක්ෂණයක තියෙන්නේ. තේරුණාද? ඒතර සමේ වර්ණ රටාව, හොටේ ස්වභාවය වෙනස් වෙන්නේ නැහනේ. නේද? දැන් මයිනාගේ පරම්පරාවෙන් පරම්පරාවට එන හැම මයින් පැටියම එන්නේ ඔය හොටේ හැඩේමයි. ගිර වගේ පරම්පරාවෙන් පරම්පරාවට එන්නේ ඔය හොටේ හැඩේමයි. වෙනස් වෙන්නේ නැහැ. ඒ ගිරව් වර්ගයේ නේද? ඒ ගිරව් වර්ගය ඒකමයි එන්නේ. වෙන ගිරව් වර්ගයක් ගත්තොත් පරම්පරාවෙන් එන්නේ ඒකමයි. බල්ලෝ මං කිව්වේ එක එක වර්ග ඉන්නවා කියලා. දැන් ලයන් ෂෙෆර්ඩ් බල්ලෙක් ගත්තොත් එහෙම එයාගේ එන්නේ මේ එකම විදිහට අර මේ ලොම් පිහිටලා තියෙන ආකාරය. නේද? රොට්වයිලර් බල්ලෙක් ගත්තොත් එයාගේ තියෙන්නේ ලොම් පිහිටලා තියෙන එකම ආකාරයට. එකම විශේෂය වුණාට ඒ වර්ගය අර පරම්පරාවෙන් පරම්පරාවට ආවේනික ලක්ෂණ එනවා පුතේ. ඒවා වෙනස් වෙන්නේ නැහැ. ඒවා වෙනස් වෙන්නේ නැතුව එන්නේ නේද? එතකොට හොටේ ස්වභාවයේ වැනි ලක්ෂණත් ශාකවල අපි කිව්වා පුෂ්පවල වර්ණය. මම දැන් කිව්වේ එකම අපි රතු රෝස පැලයක් ගෙනල්ලා හිටවුවොත් ඒකෙන් එන්නේ රතු රෝසම විතරයි. අපි කහපාට රෝස පැලයක් ගෙනල්ලා හිටවුවොත් ඒකෙන් එන්නේ කහ රෝස විතරයි. නේද? ඒක වෙනස් වෙන්නේ නැහැ නේද? එතකොට පුෂ්පවල වර්ණය, කරල්වල ස්වභාවය ඒක වෙනස් වෙන්නේ නැහැ. දැන් මෑ ශාකයේ අපි හිටවුවොත් එimhe දිග හීනි දිගම කියන්නේ දිග කරල් වෙන එකක්. ඒකේ ඉන්නේ දිග කරල්ම තමයි. දැන් ඉස්සරහට ඉගෙන ගන්න ඕගොල්ලෝ මෙන්ඩල්ගේ පරීක්ෂණ ගැන කතා කරනකොට. නේද? ඒතර බෝංචි තියෙනවා ඒ විදිහට. ඒක වෙනස් වෙන්නේ නැහැ. කරල් වල ස්වභාවය. නේද? ඒතර බීජවල ස්වභාවය මං කව වෙනස් වෙන්නේ නැහැ කියලා. ඵලවල රසය මං කව වෙනස් වෙන්නේ නැහැ. ඒ අඹ ගහෙන් එන අඹ පැලයක් අපි හිටවුවොත් ඒ අඹ ගහේ එන අඹ පැලයක් හිටවලා ඒකෙන් අපි අඹ ආපහු ඵලයක් ආහාරයට ගත්තොත් අර අඹ ගහේ ඒ ඵලයේ තියෙන රහම තමයි මේකට එන්නේ. වෙනස් වෙන්නේ නැහැ. නමුත් ඒ අඹ වලට වඩා සමහර වෙලාවට පුතේ දැන් ඒ පරම්පරාව ඔක්කොම එන්නේ ඒ රහම තමයි. අපි හිතමු මේක කර්තකල අඹයක් කියලා ඉවර වෙලා. අල්ෆොන්සෝ අඹ අපි අරගෙන හිටවුවොත් එහෙම ඒ අඹ නෙමෙයි එන්නේ. නේද? ඊට වඩා වෙනස්. කොහු අඹ ටිකක් අපි හිටවුවොත් එහෙම ඒගොල්ලන්ගේ එන රසය වෙනස්. ඒතකොට එකම විශේෂය වුණාට අර පරම්පරාවෙන් එන වර්ගය අනුව රසය වෙනස් වෙනවා. ඒතර ඒ පරම්පරාවේ අයගේ ඉන්නේ එකම රසයක්. ඒ කියන්නේ මිනිස්සු මේ බඩු කියන්නේ මේ ඔය පළතුරු හිම තෝරලා ගන්නකොට පුතේ ඉල්ලන්නේ ඒක මිල දැන් අඹ කියලා නිකම්ම ඉල්ලන්නේ නැහනේ. නේද? මට මේ අල්ෆොන්සෝ අඹයක් දෙන්න, මට දෙන්න කර්ත කොළඹන් අඹයක් දෙන්න. නේද? එහෙම අර අපි අදාළ අඹ වර්ගයනේ ඉල්ලන්නේ නේද? ඒ ඉල්ලන්නේ ඇයි ඒ රහ දන්න හින්දා. ඒතර ඒ රහ වෙනස් වෙන්නේ නැහැ. පරම්පරාවෙන් පරම්පරාවට ඒ රහ ඒ විදිහටම ගමන් කරනවා නේද? ඒකයි ඒ. එතකොට පළවල රසය උසමිටි බව වෙනස් වෙන්නෙත් නැහැ ශාකවල. නේද? දැන් ගත්තොත් පොල් ගස් ඉතින් ගොඩක් වෙලාවට ඒ අදාළ පරම්පරාව ඒකම නම් යන්නේ. ඒ පොල් ගහෙන් හැදෙන ගෙඩියකින් නම් ආපහු නැවත ගහක් හැදෙන්නේ ඒ උසම තමයි ඒකේ තියෙන්නේ. පොල් වර්ගක් තියෙනවා පුතේ මිටි ගස් තියෙන ඒවා නේද? ඔය කුන්දිරා කියන ඒ වගේ තියෙනවා මිටි ගස්. ඒතර ඒවෙන් හැදෙන ඒ පරම්පරාවේ නේව ඔක්කොම මිටි. දැන් තැඹිලි ගහ පොල් ගහ තරම් උස යන්නේ නැහැ. ඒ පරම්පරාව ඒ ප්‍රමාණයට තමයි යන්නේ. අඹ ගස් උසට යනවා. නේද? අඹ ඒ පරම්පරාව ඒ විදිහට යන්නේ.
එතකොට මොණ්ඩ කුඩුම්බිය වගේ ශාකයක් ගත්තොත් ඒ අඹ ගස් වගේ උස යන්නේ නැහැ. ඒවා ඒ පරම්පරා මිටියට තියෙන. ඒ වගේ උස මිටි ස්වභාවයත් වැනි ලක්ෂණත් ආවේනික ඒවාම තමයි කියන එක අපිට පැහැදිලි වෙනවා නේද? එතකොට එහෙනම් තේරෙනවා පුතාලට දැන් පැවරුම කරා නම් මේ ලක්ෂණ ඔයගලන්ට අඳුර ගන්න පුළුවන්. වෙනස් වෙන්නේ නැහැ කවදාවත් ඒ ලක්ෂණ කියන එක. නේද? සතුන් ඕගොල්ලෝ ඒ ගෙවත්තට එන සත්තු නිරීක්ෂණය කරන්න, ගෙදර ඉන්න සත්තු නිරීක්ෂණය කරන්න පුළුවන්. නේද? එතකොට ශාක ඕගොල්ලන්ගේ අවට ගෙවත්තේ තියෙන ශාක නිරීක්ෂණය කරන්න පුළුවන්. ඒතර මේ ලක්ෂණ ඔක්කොම ඕගොල්ලන්ට හොයා ගන්න පුළුවන්. දැන් මේ ලක්ෂණ මම පුතාලා නිරීක්ෂණය කළා නැති වෙන්න පුළුවන් දැන් මේ වෙනකොට. නේද? මම ඉස්සලා කිව්වනේ වගුවේ මේ ඉස්සලා පැවරුමේදී නිරීක්ෂණය කරන්න කියලා. නිරීක්ෂණය කරේ නැත්තම් පුතේ මේවා ඔක්කොම මේ නිරීක්ෂණය කරන්න. මොකද්ද? සතුන්ගේ නම් මොනවද? හැමේ ස්වභාවය නිරීක්ෂණය කරන්න, කන්වල ස්වභාවය නිරීක්ෂණය කරන්න, නේද? දත්වල ස්වභාවය නිරීක්ෂණය කරන්න, පාදවල ස්වභාවය නිරීක්ෂණය කරන්න, පියාපත්වල ස්වභාවය නිරීක්ෂණය කරන්න පුළුවන්. හැමේ වර්ණය උන බලන්න කොච්චර දේවල් තියෙනවද කියලා. හැමේ වර්ණ රටාව, කොටේ ස්වභාවය, පක්ෂියෙක් නම් නේද? ඒවා නිරීක්ෂණය කරන්න පුළුවන් මේ සතුන්ගේ. මේ සතුන්ගේ නේද? එතකොට ඔයගොල්ලෝ ගත්තොත් එහෙම ශාකවල ඔයගලන්ට පුළුවන් නේද? ශාකවල නම් ඔයගලන්ට පුළුවන් මොනවද? පුෂ්පවල වර්ණය, කරල්වල ස්වභාවය, හැඩය හරි නේද? මොකක් හරි වර්ණය හරි. ඊළඟට බීජවල ස්වභාවය කොහොමද? ඊළඟට ඵලවල ස්වභාවය මේ රසය කොහොමද? ස්වභාවයත් ගන්න පුළුවන්, රසයත් ගන්න පුළුවන්. නේද? ඊට පස්සේ උසමිටි බව ඔන්න ඔය වගේ ලක්ෂණ ඕනම එකක් පුතාලට අරගන්න පුළුවන්. පැහැදිලිද පුතාලට? පැහැදිලි නේද පුතේ? එතකොට මේ ලක්ෂණ ඔක්කොම අරගෙන තමයි ඔගොල්ලෝ තීරණය කරන්න ඕනේ මේක වෙනස් වෙනවද නැද්ද කියලා. තේරෙනවද පුතාලට? සතුන්ගේ ලක්ෂණ ටික වෙන් කරන් අර විදිහටම වගුවක් හදලා ඉවර වෙලා මේක මේ ඔයගලන්ට නිරීක්ෂණය කරන්න පුළුවන්. නේද? වගුව හදලා මේ ලක්ෂණ ටික දාන්න. සතුන්ගේ ලක්ෂණ ටික දාන්න. සත්තු කවුද කියලා ඒගොල්ලන්ගේ මේ ලක්ෂණ ටික මෙහෙට දානවා. ඊට පස්සේ සත්තු ටික දාලා ඒ ලක්ෂණ ටික ඔක්කොම මේ නම් කරන්න පුළුවන්. ඔයගලන්ට හම්බ වෙන සත්තු නේද? අපි දැන් මෙහෙම වගුව හදා ගන්න පුළුවන් පුතේ මෙහෙම. මෙති. දැන් අපි මෙහෙම වගුවක් හදලා මම එක අපි මේ සතුන් විතරක් ගමුකෝ. ශාක හරි සතුන් හරි එකක් අරගමු. ඒතර අනිත් එක පුතාලට පුළුවන් මේක හදා ගන්න. මේ විදිහට අපි අර ගන්නවා. මෙතන අපි සතුන් හරි ශාක හරි ගන්නවා. අරගෙන අපි මොකද කරන්නේ පුතේ මේවා මෙහෙම ලක්ෂණ වෙන් කර ගන්නවා. ඔයගේ ලක්ෂණ වෙන් කර ගන්න පුළුවන්. ඒතර අපි හිතමු මෙතන අපි ගන්න ශාක කියලා හිතමුකෝ සතුන් නැතුව. හරි. ශාක කියලා ගත්තා නම් මොකද වෙන්නේ? මෙතන අපිට ලියන්න පුළුවන් එක එක නේද? පුෂ්පවල වර්ණය. එතකොට මෙතන කරල්වල ස්වභාවය. බීජවල ස්වභාවය. බීජවල ස්වභාවය, ඵලවල රසය. ඵලවල රසය, උස මිටි බව. ඔය වගේ ගන්න පුළුවන්. ඒතකොට මෙතන අපි ශාක කීපයක් අරගත්තම අපි හිතමු අඹ ශාකය. මෙතන පොල් ශාකය. ජම්බු ශාකය. ඔය ශාක ගත්තම දැන් මේවා ඔක්කොම අපිට ලියාගෙන යන්න පුළුවන්. කොහොමද කියලා නේද පුතේ? වර්ණ ටික ලියන්න පුළුවන්. එතකොට ඕගොල්ලෝ මොකද කරන්න ඕනේ? මේක කාලයක් තිස්සේ ඔයගොල්ලෝ මේක නිරීක්ෂණය කරගෙන යන්න ඕනේ. දැන් ඒතකොට මේක අපි හිතමු මේක තියෙන දැන් ඒතකොට මේ පළවෙනි එක්ක අපි එක ශාකයක් අරගෙන ඒ ශාකයට මේක අපි දවස් දාලා වෙන් කරගන්න පුළුවන්. අපි හිතමු දැන් එහෙමනම් අඹ ශාකය ගත්තා නම් එක එක වගු හදා ගන්න පුළුවන් පුතාලට. අපි දැන් මෙතන අඹ ශාකයට ගමුකෝ. හරි. අඹ ශාකය අරගත්තායින් පස්සේ අපි අඹ කියන ශාකය ගන්නවා මෙතන. එතකොට මේක අපිට දිනේ දාන්න පුළුවන්. මෙන්න මේ දවසේ මේකේ අපිට වෙන මේ ටික දෙන්න.
ඊළඟ දවස් සතිය දවසක් ගන්න පුතේ. දවස් ගානේ වෙන් වෙන්නේ නැහැ නිකෝ. ඒකෙත් මේක වෙනවා. ඊළඟට තුන්වෙනි සතියේ මෙහෙමයි. ඔහොමම ගත්තම ඔයගලන්ට පේනවා කොච්චර අපි මේක නිරීක්ෂණය කරත් මේකම තමයි එන දේ. වෙනස් වෙන්නේ නැහැ කියන එක. ඒ විදිහටම තව ශාකයකුත් අපිට ගන්න පුළුවන්. නේද? එතකොට සතුනුත් ওই විදිහටම ගන්න පුළුවන්. ඒ වගේ සති කීපයක් නිරීක්ෂණය කරනකොට ඔයගලන්ට පේනවා මේකේ වෙනස් වෙන්නේ නැති ලක්ෂණ තියෙනවා කියලා. නේද? වෙනස් වෙන්නේ නැති ලක්ෂණ තියෙනවා කියලා පුතාලට නිරීක්ෂණය කරන්න පුළුවන්. මේවා එතකොට අපිට හිතා ගන්න පුළුවන් එහෙනම් ඇයි ඒවා වෙනස් වෙන්නේ නැත්තේ? ඒවා පරම්පරාවෙන් පරම්පරාවට ආවේනිකව ඇවිල්ලා තියෙන නිසා. නේද පුතේ? පරම්පරාවෙන් පරම්පරාවට ඒවා ආවේනිකව ඇවිල්ලා තියෙන නිසා තමයි ඒවා වෙනස් වෙලා නැත්තේ. පැහැදිලි නේද පුතාලට? හරි. දැන් අපි බලමු එහෙනම් ඊළඟට ඔන්න ඔයගලන්ට අමතර දැනුමට කොටසක් තියෙනවා පුතේ. දැන් මම කියවනේ අමතර දැනුමට තියෙන කොටස් ඕගොල්ලෝ 10 දැන් මේ වෙනකන් හැම එකක්ම කතා කරලානේ ඇවිල්ලා තියෙන්නේ. ඒවෙන් ඔයගලන්ට ලොකු දැනුමක් ලැබුණානේ. නේද? ඒක එදිනෙදා ජීවිතේට තමයි මේ දැනුම ලැබෙන්නේ. මොකද බලන්න මෙතන අමතර දැනුමට කියන්නේ ආවේනික නොවන ලක්ෂණ ගැන කතා කරන්න පුතේ. දැන් ආවේනික ලක්ෂණනේ අපි කතා කරේ පරම්පරාවෙන් පරම්පරාවට. මේ තියෙන ආවේනික නොවන ලක්ෂණ මොනවද? පරිසර වෙනස් වීම, පෝෂණය, ව්‍යායාම, හා ක්‍රියාකාරකම් ආදිය නිසා ඇතිවන ලක්ෂණ ආවේනික නොවේ. මොනවද එතකොට එහෙනම් ආවේනික නොවන මේ ලක්ෂණ කියලා කියන්නේ මොනවා හින්දාද පුතේ? නේද? ආවේනික නොවන ලක්ෂණ ආවේනික නොවන ලක්ෂණ ඇතිවීමට හේතු ආවේනික නොවන ලක්ෂණ ඇතිවීමට හේතු එතකොට අපිට ගන්න පුළුවන් මොනවද පුතේ? ආවේනික නොවන ලක්ෂණ ඇතිවීමට හේතු අපි කිව්ව මොනවද? පරිසර වෙනස් වීම වෙන්න පුළුවන්. පරිසර වෙනස් වීම. ඒවා එතකොට ආවේනික ලක්ෂණ වෙන්නේ නැහැ. තේරුණාද? ඒවා ආවේනික ලක්ෂණ වෙන්නේ නැහැ. ඊට පස්සේ පෝෂණය නිසා වෙන්න පුළුවන්. පෝෂණය. ඊළඟට ව්‍යායාම හින්දා එන්න පුළුවන්. ව්‍යායාම හින්දා එන්න පුළුවන්. ඒ වගේමයි මොනවද පුතේ? ක්‍රියාකාරකම් නිසා. ක්‍රියාකාරකම් ආදිය නිසා. මෙන්න මේ හින්දා එන දේවල් කවදාවත් පුතේ ආවේනික ලක්ෂණ නෙමෙයි මේ තියෙන්නේ. තේරුණාද? ව්‍යායාම මගින් ඇති කරගත් පේශී වර්ධනය මේ බලන්න. දැන් මේවා මේ පරම්පරාවෙන් ඇවිල්ලා නෙමෙයි මෙයාගේ තියෙන මේ පේශී මේ. දැන් මේ මෙතන මෙහෙම පේශී මෙහෙම ගොඩක් විදියට තියෙන මෙතන ආපහු පේශී ගොඩක්. නේද? මෙතන තියෙනවා ආපහු මෙහෙම පේශී මේවා දන්නවනේ පුතාලා හොඳට නේද? පේශී වර්ධනය කරන පුතාලා නම් හොඳට දන්නවනේ දූලට වැඩිය නේද? එතකොට මේ විදිහට මේ පේශී වර්ධනය වෙලා ඇවිල්ලා තියෙන පුතේ මෙයාගේ දැන් මේගොල්ලන්ගේ දැන් තාත්තා ගත්තොත් සීයා ගත්තොත් ඒගොල්ලන්ගේ මෙහෙම පේශී වර්ධනයක් නැහැ. මේවා අපි උවමනාවෙන් ඇති කරගන්න දේවල්. නේද? දැන් ඒ පේශී වර්ධනය කරගන්න කැමති අය ආස අය ඉන්නවනේ සමහර පිරිමි දරුවෝ. ඒගොල්ලෝ මොකද කරන්නේ මේ අර ඒ විශේෂ තැන්වලට ගිහිල්ලා ව්‍යායාම් කරලා නේද? විවිධ ක්‍රියාකාරකම් කරලා ඒවා මේ වැඩෙන්න පුළුවන් ආහාර අරගෙන ඊට පස්සේ මේවා හොඳට ওই තෙල් වගේ දේවල් ගාලා එහෙම කළා තමයි මේ අර මේ පේශී වර්ධනය කරගෙන තියෙන්නේ මෙහෙම. මේක මේ ව්‍යායාම මගින් ඇති කරගත් පේශී වර්ධනය ආවේනික එකක් නෙමෙයි. ඒක ඒ ව්‍යායාම නිසාම තමයි ඒගොල්ලෝ ඇති කරගෙන තියෙන්නේ නේද? ඉතින් ඒකයි කියන්නේ අර එහෙම දේවල් ආවේනික ලක්ෂණ කියලා අපිට ගන්න බෑ. දැන් උදාහරණයක් තව ගත්තොත් එහෙම පරිසර වෙනස් වීම හින්දා වෙන්න පුළුවන්. දැන් අපි හිතමු ඔන්න දැන් සුදු කෙනෙක් ඉන්නවා මේ සාමාන්‍ය ජීවිතේ එයා ගොඩක් සුදු කෙනෙක්. දැන් එයාට රැකියාවක් හම්බ වෙනවා ගොඩක් මොනවද? අවුවේ ඉන්න තියෙන්නේ හැමතිස්සෙම අවුවේ ඉන්න තියෙන පරිසර වෙනස් වීමක් එයාගේ නේද? ඒතර මෙයා නිවසේම හිටියේ නිවස ඇතුලේ ඉඳලා පාසල ඇතුලේ ඉඳලා එහෙම ඉගෙනගත්තු කෙනෙකුට රැකියාව හම්බ වෙනවා. දැන් අපි හිතමු ඉංජිනේරු කෙනෙක් කියලා. එයාට සමහරලාට ෆීල්ඩ් එකේ හම්බ වෙන්න පුළුවන් නේද? ඒතර පරිසරය තුල එයා ගොඩක් ඉන්න ඕනේ. එක්ක කම්කරුවෙක් වෙන්න පුළුවන්. එයාත් ඒතකොට අර ගොඩක් වෙලාවට මේ අර පරිසරයත් එක්ක ජීවත් වෙන්නේ.
එහෙම කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපි උදාහරණයක් විදිහට ගන්න දැන් සාමාන්‍යයෙන් ඔය සමහර සුළු රැකියා කරන අය ඉන්නවනේ. ඔන්න අපි හිතමු ගල් කඩන කෙනෙක්, ගොයම් කපන අය. නේද? අර ඒ වගේ අය මොකද වැඩිපුර අර අවුවේ ඉන්නකොට පුතේ ඒගොල්ලෝ සුදු කෙනෙක් වුණත් මොකද වෙන්නේ? කළු පාට වෙනවා. කළු වෙනවා. ඔය තේ දළු කඩනකොට දළු කඩන අය නේද? දැන් ඒගොල්ලන්ට ඒ පැතිවල අර දැන් අපි දළු කඩන පැතිවල සීතල වුණාට, කඳුකර ප්‍රදේශ වුණාට දවල් කාලේ අවුව තියෙනවනේ. ඒතර ඒගොල්ලෝ හැමතිස්සෙම අවුවට නිරාවරණය වෙනවා. ඒතර කාලයක් යනකොට ඒගොල්ලෝ මොකද වෙන්නේ? සමේ පැහැය අඳුරු වර්ණයක් ගන්නවා, කළු පාට වෙනවා නේද? ඉතින් එතකොට ඒක ඒගොල්ලෝ කළු වෙලා තියෙන ආවේනිකව ආපු ලක්ෂණයකින්ද නෙමෙයි. පරිසරයේ වෙනස් වීම හින්දා ඒගොල්ලෝ එහෙම වෙලා තියෙන්නේ. නේද? පරිසරයේ වෙනස් වීම නිසා තමයි එයාගේ සමේ වර්ණය වෙනස් වෙලා තියෙන්නේ. නේද? පෝෂණය නිසා වෙනස් වෙන්න පුළුවන්. තේරුණාද? පෝෂණය නිසා දැන් අපි හිතමු දැන් මිනිසුන් ගත්තයින් පස්සේ මිනිස් වර්ගයා ගත්තම දැන් සාමාන්‍ය ශරීර තියන අයනේ පුතේ ඉන්නේ. නමුත් සමහර අය නේද දැන් පෝෂණය වැඩිපුර ආහාර අනුභව කරාම මොකද වෙන්නේ? ඒගොල්ලෝ ගොඩාක් මහත් වෙනවා. නේද? ගොඩාක් මහත් වෙන්න පුළුවන්. සමහර අයට පෝෂණය නැත්තම් ඒගොල්ලෝ ගොඩක් කෙට්ටු වෙන්න පුළුවන්. ඒතර ඒක ආවේනික ලක්ෂණයක් නෙමෙයි මේ කෙට්ටු වෙන එක හරි මහත් වෙන එක හරි. ඒගොල්ලන්ගේ පෝෂණය අනුව තමයි ඒගොල්ලොන් එන්නේ. ඒ විදිහ වෙන්නේ. බල්ලෝ බලලු හැම සතාම මේ වගේ. ඒ බල්ලෙක් වුණා හරි ගොඩක් හොඳට කන්න බොන්න තියෙනවා නම් එහෙම එයා හොඳ පුෂ්ටිමත්ව හොඳට ශරීරය මේ වැඩෙනවා ඒගොල්ලන්ගේ. එහෙම නැත්තම් මොකද වෙන්නේ? ඔය ගොඩාක් වෙලාවට ඔය පාරවල් වල එහෙම ඉන්න අහිංසක බලු පැටවු ඉන්නවා හරි කෙට්ටුයි ඒගොල්ලෝ නේද? හරි සිහින් සිරුරු තියෙන්නේ. ඇයි ඒ? ඒගොල්ලන්ට පෝෂණය ගොඩක් අඩුයි. ඒතර ඒවා ආවේනික ලක්ෂණ නෙමෙයි. ඒවා මේ පෝෂණය නිසා, මේ ව්‍යායාම නිසා මේ වගේ වෙන්න පුළුවන්. නේද? ව්‍යායාම නිසා එන ලක්ෂණ වෙන්න පුළුවන්. විවිධ ක්‍රියාකාරකම් ආදී නිසා දැන් ක්‍රියාකාරකම් කියලා කිව්වම අපි හිතමු දැන් සාමාන්‍ය මේ කොණ්ඩයක් තියෙන කෙනෙක් දැන් ගෑනු දරුවෝ ටිකක් ඔය ලොකු වෙනකොට හරි ආසයි මේ විවිධ මේ ගෑනු ළමයි නෙවෙයි පිරිමි ළමයි හිටන් හරි ආසයි විවිධ රූපලාවන්‍ය කටයුතු වලට නේද? ඉතින් එතකොට ඒගොල්ලෝ මොකද කරන්නේ පුතේ? දැන් නෑ මට ඕනේ හොඳ කෙලින් කොණ්ඩයක් තියෙන්න ඕනේ කියලා මොකද කරන්නේ? අර කොණ්ඩේ ස්ට්‍රේට් කරනවා. ඒතර මොකද වෙන්නේ දැන් එයාගේ කොණ්ඩේ එතකොට දැන් කාලයක් යනකම් අර මෙහෙම මේ ඔය අර කෙලින් කොණ්ඩ විදියට තමයි තියෙන්නේ. ඒතර මේක ආවේනික ලක්ෂණයක් නෙමෙයි. ඒක එයාගේ දිගටම තිබුණා වුණාට එයා ඒක මේන්ටේන් කරන හින්දා එයාට තියෙනවා ඒක. නේද? නමුත් ඒක එයාගේ එයාගේ ක්‍රියාකාරකම් නිසා ඇතිවෙච්ච ලක්ෂණයක්. නේද? ඒ වගේ ගොඩාක් දේවල් වෙනස් කරගන්න අය ඉන්නවා. කොණ්ඩය වෙනස් කරගන්න අය ඉන්නවා. හමේ වර්ණය වෙනස් කරගන්න අය ඉන්නවා. නේද? එතකොට ඇස්වල ස්වභාවය වෙනස් කරගන්න අය ඉන්නවා. ඉතින් ඒවා Tamanට ඉතින් ආවේනිකව ලැබෙන එක තියාගෙන හිටියාම ඉවරයි නේද පුතේ? ආයෙ අමුතුවෙන් දෙයක් අපිට අවශ්‍ය වෙන්නේ ආවේනිකව අපිට ලැබෙන්නේ අපිට උරුම දේනේ. නමුත් එහෙමනේ සමහර ඉතින් දරුවෝ හරි ආසයි ඕවට නේද? අර ඉතින් තාක්ෂණයක් දියුණුයි ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් ඒවා ඕනාවට වැඩිය කරන්න හොඳ නෑ. ඉතින් යම් ප්‍රමාණයකට කරාට ප්‍රශ්නයක් වෙන්නේ නෑ නේද? හිසකෙස් වර්ණ ගන්වනවා, හිසකෙස් වගේ වර ස්ට්‍රේට් කරනවා. විවිධාකාර ක්‍රියාකාරකම් කරනවා. ඒ වගේ ක්‍රියාකාරකම් ආශ්‍රේනුත් මේ වෙනස් කරන ලක්ෂණ තියෙනවා පුතේ. එතකොට ඒවා ඔක්කොම අයිති වෙන්නේ මොනවටද? ආවේනික ලක්ෂණ වලට නෙමෙයි. ආවේනික නොවන ලක්ෂණ වලට තමයි ඇති වෙන්නේ නේද? එතකොට මේ ඒ වගේ ව්‍යායාම මගින් ඇති කරගත් පේශී වර්ධනය තමයි මෙතන තියෙන්නේ. පා ඇඟිලි වල ඇතිවන සපත්තු ගැට දැකලා තියෙනවද පුතාලා? සමහර වෙලාවට සමහර අය සපත්තු දානකොට පුතේ දැන් එයා ඉපදෙනකොට එයාගේ මේ එහෙම එකක් නැහැ. දැන් එයා ඉපදෙනකොට එයාගේ සාමාන්‍ය මේ මෙහෙම ඇඟිලි තමයි තියෙන්නේ. ඔහොම ඇඟිලි තියෙන්නේ පාදේ. ඔහොම පාදයක් එයාට තියෙන්නේ. නමුත් මොකද වෙන්නේ මේ එක දිගටම එකම සපත්තු වර්ගයේ දානවා මෙයා. ඉස්කෝලේ යනකොට දානවා කියලා හිතමු අපි. එක්කෝ ඉස්කෝලේ යනකොට හරි වෙන අවස්ථාවකදී හරි දාන. ඊට පස්සේ මොකද වෙන්නේ මෙයාගේ මේ හැමේ මෙන්න මෙතන මෙහෙම ගැටයක් ඇති වෙන්න පුළුවන්. මේ ගැටේ යන්නේ නැහැ ඊට පස්සේ ඒක මාපට ඇඟිල්ලත් එක්කම මෙහෙම තියෙනවා. තේරුණාද? එතකොට එහෙම වෙනස් වෙනවා. එක්කෝ සමහර අයගේ ගොඩක් වෙලාට මේ සුලැඟිල්ල එනවා. සුලැඟිල්ල එනවා. ඒක යන්නේ නැහැ. ඒක දිගටම තියෙනවා. සමහර අයගේ මෙහෙම මේ ඇඟිල්ලක උඩ එන්න පුළුවන්. තේරුණාද? මේ වගේ ඇඟිල්ලක උඩ එන්න පුළුවන්. ඒතර ඒ වගේ ඒවා පුතේ මේ ආවේනික ලක්ෂණ නේ. පා ඇඟිලි වල ඇතිවන සපත්තු ගැට නේද? ඒක තියෙනවා යාගේ දිගටම. යවන්න බෑ. හැමේ ඇතිවන පැල්ලම් නේද? සමහර අයගේ එතකොට හිතනවා මේක මේ අර පරම්පරාවෙන් එන දෙයක් මේක.
නේද? එහෙම නෙමේ සමහර වෙලාවට ඒක හැමේ ඇති වෙන්න පුළුවන් මේ සුවිශේෂී හේතුවක් නිසා පැල්ලමක් ඇති වෙන්න පුළුවන්. නේද? ඉතින් ඒක අපිට හොයාගන්න බෑ සමහර වෙලාවට. සමහර ඒවා නම් අපිට හොයන්න පුළුවන්. සමහර වෙලාවට ඔය ඉන්නවා අර මේ දරුවෝ ඉපදෙනකොට නේද අර අඬු වගේ දේවල් දාලා දරුවෝ ඇදලා ගන්නකොට ඔන්න ඒ වගේ පාරවල් හිටින්න පුළුවන්. යම්කිසි තැන්වල නළලේ නේද? ඒ වගේ තැන්වල අතක එහෙම හිටින්න පුළුවන්. ඉතින් ඒක සමහර වෙලාවට දිගටම තියෙන්න පුළුවන් එයාගේ මුළු ජීවිත කාලෙම ඒ වගේ තියෙන්න පුළුවන්. ඒතර ඒ වගේ දෙයක් මේ අර ආවේනිකව ඇති වෙන දෙයක් නෙමෙයි. ඒක අර ඒ ක්‍රියාකාරකම් නිසා තමයි ඒව ඇති වෙලා තියෙන්නේ. විවිධ පැල් නේද මොනවා හරි හේතු නිසා ඒ වගේ පැල්ලම් වගේ දේවල් ඇති වෙන්න පුළුවන් නේද පුතේ? අපිට ඒක හොයාගන්න බැරි වුණාට විවිධ ආකාරයට එන්න පුළුවන්. එතකොට එහෙනම් මේ දේවල් අපි දැනගන්න ඕනි පුතේ ආවේනික නොවන ලක්ෂණ කියලා. දැක පාට දැක්කම කෙනෙක් අර ඔය විවිධ දේවල් මේ විලාසිතා අනුව ඉන්නකොට මේ රූපලාවන්‍ය කටයුතු කරලා ඉන්නකොට හිතෙන පුළුවන් මේ අනේ මෙයාගේ මේ පරම්පරාවෙන්ම ඇවිල්ලා තියෙන මේ එකක් නේ ලක්ෂණයක් නෙමෙයි. ඒක නෑ. ඒගොල්ලොන් ඒවා ඒ සුවිශේෂී ක්‍රියාකාරකම් මගින් හදාගෙන තියෙන දේවල්. ඉතින් ඒ නිසා දැන් බොහෝමයක් අය ඒ වගේ තියෙන පුතේ. ඉතින් අපි හිතනවා අනේ මේගොල්ලන්ට මේ ලක්ෂණ ඇවිල්ලා තියෙනවනේ හරි ලස්සනයි කියලා. නමුත් එහෙම නෙමෙයි. ඒගොල්ලොන් ඒවා මේ හදාගෙන තියෙන්නේ. තේරෙනවද? ඒවා පස්සේ දුවන්න කොහොමත්ම ඕනේ වෙන්නේ අපිට ඌරුම වෙලා තියෙන අපිට ආවේනික ලක්ෂණ ටික අපි හරියට මේන්ටේන් කරගත්තා නම් පිරිසුදු බවයි මේ ඒ දේවල් තියාගෙන අපිට ඒ ලක්ෂණ ඒ උරුම වෙලා තියෙන ඒ ඕනේ ලක්ෂණ නේද පුතේ? ඒ අවශ්‍ය දේවල්. ඉතින් හැමෝම ලස්සනයි කවුරුත් කැතායේ නෑනේ. නේද? ඉතින් ඒ නිසා ඒ ලක්ෂණ ඒ විදිහටම තියාගන්න පුළුවන්. ඒවා අපිට ආවේනික ලක්ෂණ. මේ තියෙන්නේ ආවේනික නොවන ලක්ෂණ තමයි මෙතන තියෙන්නේ. හරි. දැන් අපි බලමු එහෙනම් ඊළඟට දැන් ආවේනික ලක්ෂණ ගැනත් කතා කරා අපි ආවේනික නොවන ලක්ෂණ ගැනත් අපි කතා කරා දැන් නේද? ඒතර ආවේනික ලක්ෂණ ප්‍රවේණිගත වන ආකාරය පිළිබඳව විද්‍යාත්මක පරීක්ෂණයක නියැලුණු මුල්ම පුද්ගලයා වූයේ ඔස්ට්‍රියානු ජාතික කතෝලික පූජකවරයෙකු මෙන්ම විද්‍යා උපාධිධරයෙකු වූ ග්‍රෙගර් මෙන්ඩල්ය. ග්‍රෙගරි මෙන්ඩල් කියන එක්කෙනා තමයි මේ පිළිබඳව කටයුතු කරේ. තේරුණාද පුතේ? ඒතර එනිසා ඔහු ප්‍රවේණි විද්‍යාවේ පියා ලෙස සලකනු ලබයි. එතකොට එහෙනම් කවුද? ග්‍රෙගරි මෙන්ඩල් ප්‍රවේණි විද්‍යාවේ පියා ලෙස සලකනවා. තේරුණාද පුතාලට? මේ මෙන්ඩල් මේ තියෙන මෙන්ඩල්ගේ ඡායාරූපයක් පුතාලට බලා ගන්න තියෙන්නේ නේද? එතකොට මේ ග්‍රෙගරි මෙන්ඩල් කියන එක්කෙනා තමයි කවුද පුතේ? ප්‍රවේණි විද්‍යාවේ පියා. ඔන්න මතක තියාගන්න නේද? ප්‍රවේණි විද්‍යාවේ පියා. ප්‍රවේණි විද්‍යාවේ පියා කවුද? නැත්නම් මෙයා ග්‍රෙගරි කියලාත් කියනවා පුතේ. ග්‍රෙගරි මෙන්ඩල් කියලාත් කියනවා. හොඳේ? ග්‍රෙගර් මෙන්ඩල්. මෙයා පරීක්ෂණ ගොඩාක් මේ ප්‍රවේණි විද්‍යාව පිළිබඳව කරා. ඒ පරීක්ෂණ ඇසුරින් කියන්නේ මෙයා විද්‍යා උපාධිධරයෙකු වෙච්ච නිසා මේ පිළිබඳව අර එයාට හිතන්න අවස්ථාව ලැබුණා පුතේ. දැන් වෙන කෙනෙකුට නම් ඒක හිතෙන්නේ නෑනේ. එයාට ඒක හිතලා තීරණය කරන්න පුළුවන්කම තිබුණේ මොකක්ද? එකක් තමයි එයාට විද්‍යා උපාධිධරයෙකු වෙච්ච හින්දා. නේද? විද්‍යා උපාධිධාරියෙක්යා. ඒ වගේම කතෝලික පූජකවරයෙක්. ඒකට අර ඒ දේවල් නිදහසේ පරීක්ෂණ කරන්න පුළුවන්කම තිබුණා. නේද? එයාට අවශ්‍ය සාධකයට හොයාගන්න පුළුවන්කම තිබුණා. එතකොට ඒවා කොයි විදිහටද කරන්න කියන එක පිළිබඳ අවබෝධයක් එයාට තිබුණා. ඒ නිසා පරීක්ෂණ ගොඩාක් මේ පිළිබඳව කරලා තමයි මේ ග්‍රෙගරි මෙන්ඩල් කියන විද්‍යාඥයා විසින් ප්‍රවේණි විද්‍යාව පිළිබඳව මේ ආවේනික ලක්ෂණ සම්ප්‍රේෂණය වෙන ආකාරය පිළිබඳව එයා හොයාගත්තේ. තේරෙනවද පුතාලට? හරි. එතකොට පුතේ ආවේනීය පිළිබඳව මෙන්ඩල්ගේ පරීක්ෂණ. දැන් ඔන්න අපි කියවනේ ආවේනීය පිළිබඳව පරීක්ෂණ කරලා ඒ පිළිබඳ කරුණු හොයාගත්තේ ග්‍රෙගර් මෙන්ඩල් කියන විද්‍යාඥයා විසින් කියලා. දැන් එහෙනම් මේ පරීක්ෂණ මොනවද කියන එක පිළිබඳව අපි දැනගෙන ඉන්න ඕනේ. නේද? ඔයගොල්ලෝ මේ පන්තියේදී ඉගෙන ගන්න ඕනේ. ඉතින් දැන් මෙතෙන්දි කතා කරන්නේ පුතේ ආවේනීය පිළිබඳව මෙන්ඩල්ගේ පරීක්ෂණ මොනවද කියලා. මොනවද පරීක්ෂණ පුතේ? ඔන්න බලන්න. ක්‍රිස්තු වර්ෂ 1865 දී ආවේනීය පිළිබඳ පරීක්ෂණ සඳහා මෙන්ඩල් විසින් තෝරා ගන්නා ලද්දේ ගෙවතු මෑ ශාකයයි.
මෙන්න මේ ශාකය ගොඩාක් වැදගත් වුණා පුතේ මෙන්ඩල්ට. මොකද්ද? ගෙවතු මෑ. මෑ වර්ග ගොඩක් තියෙනවා. එතනින් මේ ගෙවතු මෑ කියන ශාකය මෙන්ඩල්ට ගොඩක් වැදගත් වුණා මේ කරුණු හොයන්න. තේරෙනවද? මොකද ඒකේ ලක්ෂණ ගොඩාක් තිබුණා පරස්පර ලක්ෂණ. ඉතින් ඒ නිසා ඒ කියන්නේ එකකට එකක් වෙනස් ලක්ෂණ ගොඩක් තිබුණා. ඉතින් ඒ නිසා ඒවා එයාට පුළුවන් වුණා ඒකට ඒවා අර මේ එකට එකක් මුහුම් කරලා මේ ලක්ෂණ කොහොමද වෙනස් වෙන්නේ කියලා අඳුර ගන්න. තේරෙනවද? ලක්ෂණ වෙනස් වෙන්නේ කොහොමද කියලා. ඉතින් ගෙවතු මෑ ශාකයේ සුවිශේෂී ශාකයක්. මේ තියෙන ගෙවතු මෑ ශාකය. මේ ගෙවතු මෑ ශාකය දැන් මෙතන තියෙන මේ රූපයට වඩා පුතේ තව එකක් ගත්තොත් ඊට වඩා වෙනස් ඒවා. කියන්නේ අර මං කිව්ව එකයි එකකට එකක් මේ වෙනස් මේ වෙයි ලක්ෂණ. එකකට එකක් වෙනස් මේ වෙයි ලක්ෂණ. කරල්වල ස්වභාවය, මේ පත්‍රවල ස්වභාවය, බීජවල ස්වභාවය, මේ එතකොට මේ උසමිටි බව මේ හැම එකක්ම එකකට එකක් වෙනස්. ඒතර ඒ හින්දා එයාට ඒවා ලක්ෂණ හෝමාරු වෙන්නේ කොහොමද කියන එක පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන් වුණා මේ ගෙවතු මෑ ශාකයෙන්. ඔහු එම ශාකය තෝරාගත්තේ එහි තිබූ විශේෂ ලක්ෂණ කීපයක් නිසාය. අන්න මං කිව්වා ඔයගලන්ට විශේෂ ලක්ෂණ කීපයක් හින්දා තමයි එයා මේක තෝරගත්තේ නේද? ඒතර මං කිව්වා ඒ සුවිශේෂී ලක්ෂණ ගොඩක් තියෙනවා. මොනවද මං කිව්වා? පත්‍රවල ස්වභාවයේ තියෙනවා වෙනස්කම්, බීජවල ස්වභාවයේ තියෙනවා වෙනස්කම්, එතකොට පළවල ස්වභාවයේ තියෙනවා වෙනස්කම්, උසමිටි බව අනුව තියෙනවා වෙනස්කම්. මේ හැම වෙනස්කමක්ම අධ්‍යයනය කරන්න පහසු නිසා තමයි පුතේ ග්‍රෙගරි මෙන්ඩල් කියන විද්‍යාඥයා විසින් නේද මොකද කරේ මේ ගෙවතු මෑ ශාකය මේ ආවේනීය පිළිබඳ තොරතුරු රැස් කරන්න භාවිතා කරා. පැහැදිලිද පුතාලට? මේකේ අපිට දැන් මේ තියෙන එක පින්තූරයක් විතරයි. තව පින්තූර අපිට මේකේ හොයලා ගත්තොත් එහෙම වෙනස් පින්තූර ගොඩාක් තියෙනවා. මොකද ඒකට හේතුව අර ලක්ෂණ විවිධ වීම නිසා. තේරෙනවද පුතා? ලක්ෂණ විවිධ වීම නිසා. එතකොට පුතේ දැන් එහෙනම් ගෙවතු මෑ ශාකය කියලා කිව්වම පුතාලා මේකේ මතක තියාගන්න ඕනේ. දැන් අපි කියවනේ දැන් මේ කියන්නේ මේ විශේෂ හේතුන් නිසා තමයි මේ ගෙවතු මෑ ශාකය යොදාගත්තේ මේ පරීක්ෂණ සඳහා මෙන්ඩල් විසින් නේද? එතකොට මේ විශේෂ ලක්ෂණ කීපයක් හින්දා කියලා අපි කතා කරා නේද? එතකොට මේ ලක්ෂණ ගැන අපි ඉස්සරහටත් කතා කරනවා. ඉතින් පුතාලා දැන් මේ ගෙවතු මෑ ශාකය කියලා කිව්වම මේකේ උද්භිද විද්‍යාත්මක නමත් පොඩ්ඩක් දැනගෙන ඉන්න. මොකද මේක විශේෂ ශාකයක් නේ අනිත් ඒවට වඩා නේද? මොකද අපි පරීක්ෂණ සඳහා කීප වාරයක් යොදාගත්තු නේද? ඒ වගේ එකක් නිසා අපි මේකේ බොටනිකල් නේම් එක ඒ කියන්නේ උද්භිද විද්‍යාත්මක නාමය පුතාලා ටිකක් මතක තියාගන්න පීසම් සැටයිවම් කියලා තමයි අපි කියන්නේ මේ ගෙවතු මෑ ශාකයට නේද? හරි ලියන්න කොහොමද ලියන්නේ පුතේ අපි පීසම් සැටයිවම් පීසම් සැටයිවම් කියලා අපි කියනවා. තේරුණාද? එතකොට අපි මේක ලියනකොට මොකද කරන්න ඕනේ? මෙහෙම ඉර අඳින්න ඕනේ නේද? එහෙනම් පීසම් සැටයිවම් තමයි ගෙවතු මෑ ශාකයේ උද්භිද විද්‍යාත්මක නාමය. ඒතර මේ පීසම් සැටයිවම් ශාකය තමයි මෙන්ඩල් විසින් දිගින් දිගටම ඒකාංග මුහුම කියන්නේ පරීක්ෂණ කිරීම සඳහා දිගින් දිගටම යොදාගත්තේ. හරි. අපි බලමු පුතේ එහෙනම් ඊළඟට ගෙවතු මෑ ශාකය තෝරා ගැනීමට හේතු. ඇයි මේ ගෙවතු මෑ ශාකයම මෙන්ඩල් තෝරගත්තේ? නේද? දැන් ශාක ඕගලන් දැන් ශාක ලෝකය ගැන කතා කරලානේ තියෙන්නේ. ශාක ලෝකයේ ලක්ෂ ගාණක් ශාක තියෙනවනේ. නේද? ඒතකොට මේ ශාක එච්චර තියෙද්දින් ඇයි මේ ග්‍රෙගරි මෙන්ඩල් ඇයි මේ ගෙවතු මෑ ශාකයම මේ පරීක්ෂණ සඳහා යොදාගත්තේ? කියන්නේ සුවිශේෂී ලක්ෂණ තියෙන්න පුළුවන් නේ පුතේ මේ මෙන්ඩල්ට නේද? දැන් මෙන්න මේ ලක්ෂණ මොනවද කියන එක තමයි අපි මෙතෙන්දී කතා කරන්නේ නේද? එහෙනම් ගෙවතු මෑ ශාකය තෝරා ගැනීමට හේතු. මොනවද පුතේ ගෙවතු මෑ ශාකය තෝරා ගැනීමට හේතු? එතකොට ඒ කියන්නේ මේ ශාකය හරි පහසුවෙන් වගා කරන්න පුළුවන්. හරිම පහසුවෙන් වගා කරන්න පුළුවන් නිසා මේ ශාකය තෝරගන්නවා. තේරුණාද? පහසුවෙන් වගා කළ හැකි වීම ඔන්න එක ලක්ෂණයක් මේක තෝරගන්න.
තේරෙනවද? ඒතර දැන් සමහර ශාක තියෙනවනේ හරි අමාරුයිනේ. දැන් ඒ ශාක පැල ලබා ගන්න අමාරුයි, වගා කරන්න අමාරුයි. ඒවට ඕනේ පරිසර ලක්ෂණ සාධක කියන්නේ ගොඩක් අමාරුයි සාධක හොයාගන්න. නේද? ඉතින් ඒව මුකුත් නැහැ. ගෙවතුමෑ ශාකය හරිම පහසුවෙන් ඕනම තැනක වගා කරන්න පුළුවන් නිසා පහසුවෙන් වගා කළ හැකි වීම නිසා ඔන්න ඒක තෝරගත්තා. ඒ වගේම මේකේ ආයු කාලය කෙටි පුතේ. ඉතින් එතකොට එයාට අර ඒ කාලය ඇතුළත සිදුවෙන දේවල් නිරීක්ෂණය කරන්න පුළුවන්. සමහර ශාක තියෙනවනේ ආයු කාලය ගොඩාක් වැඩිනේ නේද? ඒ කියන්නේ කාලයක් මේවා තියෙනවනේ ශාක. නේද? අවුරුදු ගාණක් තියෙන ශාක තියෙනවනේ. එතකොට ඒ පරීක්ෂණ කරලා නිරීක්ෂණ ලබා ගන්න ඒ අවුරුදු ගාණක් බලාගෙන ඉන්න වෙනවා. නේද? ඉතින් මේක එහෙම නෙමෙයි කෙටි කාලීනව තමයි තියෙන්නේ. ඒ හින්දා මොකද වෙන්නේ මෙයාට අර මේ ආයු කාලය කෙටි නිසා ඉක්මනින් ඒ අවශ්‍ය තොරතුරු ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ මෑෂාකයේ තියෙන සුවිශේෂී ලක්ෂණයක් තමයි තව පරස්පර ලක්ෂණ තියෙනවා පුතේ. පරස්පර ලක්ෂණ කියන්නේ එකකට එකක් වෙනස් ලක්ෂණ. ඒ කියන්නේ බලවම උස ශාක තියෙනවා මිටි ශාක තියෙනවා. ඒකට එයාට අර පැහැදිලිව එතකොට પરම්පරා දෙක හඳුන ගන්න පුළුවන්. දැන් නුමුහුම් ඒ කියන්නේ දැන් මේ ශාක ඒ වෙන પરම්පරාවල් එක්ක මිශ්‍ර වෙලා නැහැ. තේරෙනවද? ඉතින් එතකොට අර ඒ ලක්ෂණ හඳුනා ගන්න හරි ලේසි. එතකොට ගත්තම බීජවල තියෙනවා රැලි වැටුණු බීජ, රැලි වැටිච්ච නැති බීජ තියෙනවා. මල්වල ගත්තම මල්වල වර්ණයන් දෙකක් තියෙනවා. නේද? ඉතින් එහෙම ගත්තම පුතේ මේ අර ලක්ෂණ පරස්පර වෙනකොට එයාට ඉතින් අර ලක්ෂණ කොහොමද සම්බන්ධ වෙන්නේ කියලා හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම නුමුහුම් ශාක හොයාගන්න ලේසි. ඒ කියන්නේ වෙනත් પરම්පරා එක්ක මිශ්‍ර නොවුණු ශාක හොයාගන්න පහසු වුණා මෙන්ඩල්ට මේ ගෙවතුමෑ ශාකයේ. ඉතින් ඔන්න වගේ ලක්ෂණ ගණනාවක් තියෙන නිසා තමයි මෙන්ඩල් තෝරගත්තේ මේ ගෙවතුමෑ ශාකයම මේ ආවේනීය පිළිබඳ තොරතුරු හොයාගන්න. හරි. අපි දැන් එහෙනම් මේ ලක්ෂණ ලියමුද එකින් එක මෙතන මේ තෝරා ගැනීමට හේතු අපිට ලියන්න පුළුවන් පළවෙනි එක පහසුවෙන් වගා කළ හැකි වීම. පහසුවෙන් වගා කළ හැකි වීම. පහසුවෙන් වගා කරන්න පුළුවන් නේද? ඒ වගේම අපි කිව්වා ආයු කාලය කෙටිවීම. ආයු කාලය කෙටි. එතකොට අර අපිට කිව්වා ගොඩාක් තොරතුරු ලබා ගන්න පුළුවන්. නේද? ආයි මේ පරීක්ෂණය නැවත නැවත කරලා තොරතුරු හොයාගන්න ලේසි නේද? ආයු කාලය කෙටිවීම. 3 නුමුහුම් ශාක අපිට හොයාගන්න කියන්නේ නුමුහුම් ශාක ලබාගත හැකිවීම. අපි කිව්වා අර එකක් අතර මුහුම් වෙච්ච නැති ශාක හොයාගන්න පුළුවන් කියලා නේද? එහෙනම් නුමුහුම් ශාක ලබාගත හැකිවීම. හරි. එතකොට පුතේ මේකට අපිට ලියන්න පුළුවන් પરම්පරා ගණනාවක් තිස්සේ නොවෙනස් ලක්ෂණ සහිත ශාක ලබාගත හැකිවීම. හරිද? પરම්පරා ගණනාවක් තිස්සේ නොවෙනස් ලක්ෂණ සහිත ශාක ලබා ගන්න පුළුවන් නේද? ඒ වගේම ඊළඟ මම දැන් එකින් එක මේ ටික විස්තර කරන්නම් පුතාලට.
ඊළඟ එක ලක්ෂණය අපිට ගන්න පුළුවන් පුතේ අපි කිව්වා පහසුවෙන් හඳුනාගත හැකි පරස්පර ලක්ෂණ තියෙන එක නේද? පහසුවෙන් හඳුනාගත හැකි පරස්පර ලක්ෂණ තිබීම. පහසුවෙන් හඳුනාගත හැකි පරස්පර ලක්ෂණ තිබීම. පහසුවෙන් හඳුනාගත හැකි පරස්පර ලක්ෂණ තිබීම. ඒ කියන්නේ අපිට උදාහරණ විදිහට ගත්තොත් ඒ කියන්නේ පුතේ දැන් සමහර ශාක තියෙනවනේ ඒ ශාකවල මේ දැන් අපි ගත්තොත් එහෙම අපි හිතමු උස ශාක මිටි ශාක කියලා ගත්තත් එහෙම ලොකුවට අර උසයි මිටි අතර වෙනස හඳුර ගන්න බෑනේ. ඒත් අපිට මේ සමහර වෙලාවට මෙර මැද හරිය තියෙන ශාකයක් මේක උස එකක්ද මිටි එකක්ද කියලා හොයා ගන්න බෑ. නමුත් මේ ගෙවතු මෑ ශාකේ එහෙම නෑ. මිටි ඒවා ගොඩාක් මිටි උස ඒවා ගොඩාක් උසයි. තේරුණාද? ඒතර ඒ වගේ හොඳටම වෙනස් පරස්පර ලක්ෂණ තියෙනවා. දැන් එතකොට මේ බීජයේ ස්වභාවය ගත්තම එකකට එකක් වෙනස්. වර්ණය ගත්තම කහ පාට බීජ තියෙනවා කොළ පාට බීජ තියෙනවා. ඉතින් හොඳටම වෙනස අඳුර ගන්න පුළුවන් නේද? එතකොට ශාක වුණත් උස ශාක මිටි ශාක පුෂ්පවල වර්ණය වෙනස්. ඉතින් එතකොට අන්න ඒව දැන් ලේසියෙන්ම අඳුර ගන්න පුළුවන් පැහැදිලිව වෙනස පෙනෙන පරස්පර ලක්ෂණ මේකේ තිබුණා. නේද? ඒකයි කියන්නේ උදාහරණ අපි ගත්තොත් එහෙම මොකද්ද? කොළ පාට බීජ හා කොළ පාට බීජ හා කහ පාට බීජ. කොළ පාට බීජ හා කහ පාට බීජ තිබීම. කොළ පාට බීජ තියෙනවා කහ පාට බීජ නේද? ඊළඟ එක අපි උස ශාක හා මිටි ශාක. එක පැහැදිලිව පෙනෙන උස ශාකයි මිටි ශාකයි තියෙනවා. පිළියුම් පැහැදිලිව හඳුනාගත හැකි. පැහැදිලිව හඳුනාගත හැකි උස හා මිටි ශාක. පැහැදිලිව හඳුනාගත හැකි උස හා මිටි ශාක පිහිටා තිබීම. ඔන්න ඔය වගේ පරස්පර ලක්ෂණ පැහැදිලිව හඳුනගන්න පුළුවන් හින්දා තමයි පුතේ මේ විදිහට මේක ගන්න එක හේතුවක් නේද? හරි. ඔන්න ඔය ටික තමයි උදාහරණ විදිහට ගන්න තියෙන්නේ. හරි. ඒතර අපි ඊළඟ ලක්ෂණයේ විදිහට ගන්න පුළුවන් මේ වගේ ලක්ෂණ ගොඩක් තියෙනවා පුතේ. ඒකට අර පරම්පරාවෙන් පරම්පරාවට ඒ කියන්නේ ජනිතයින් ලබාගෙන ඒ පරීක්ෂණවලට අදාළව කරුණු අපිට රැස් කරගන්න පුළුවන් මේකෙන් නේද? හරි. එතකොට පුතේ අපිට තවත් ගන්න පුළුවන් ලක්ෂණ තියෙන්නේ මොනවද? ශාක මුහුම් කිරීමෙන් පරම්පරාව දිගටම ගෙන යන්න පුළුවන් ජනිතයින් බිහි කරගන්න පුළුවන්. ඒ කියන්නේ නවතින්නේ නැහැ පරම්පරාව එතනින්. ශාක මුහුම් කරාම එකකට එකක් මුහුම් කරාම මොකද වෙන්නේ? පරම්පරාව දිගටම ගෙන යා හැකි ජනිතයින් බිහි කරගත හැකි වීම නේද? එහෙනම් අපි ලියමු 5 මොකක්ද? ශාක මුහුම් කිරීමෙන් ශාක මුහුම් කිරීමෙන් පරම්පරාව දිගටම ගෙන යා හැකි ජනිතයින් ලබාගත හැකි වීම.
හරිද? ශාක මුහුම් කිරීමෙන් පරම්පරාව දිගටම ගෙන යන්න පුළුවන් ජනිතයින් බිහි කරගන්න පුළුවන්. සමහර ඒවායි එහෙම කරන්නත් බෑනේ පුතේ. නේද? ඒක කැනතරින් එහාට විනාශ වෙලා යන්න පුළුවන්නේ. නමුත් ගෙවතුමෑ ශාකයේ එහෙම නෑ. පහසුවෙන් වගා කරගන්නත් පුළුවන්. පරම්පරාව දිගටම ගෙනියන්න හොඳ ජනිතයින් බිහි කරගන්නත් පුළුවන්. ඒ වගේමයි ගෙවතුමෑ ශාකයේ තියෙන තවත් සුවිශේෂී ලක්ෂණයක් තමයි පුතේ ස්වපරාගණය සිදු කරනවා. අපි ඉගෙන ගත්තනේ ස්වපරාගණය සිදු කරනවා. ඒ කියන්නේ ඒ ශාකයේම තියෙන පුෂ්පයක කලංකය මත කියන්නේ පරාග කණිකා ඒ පුෂ්පයේම තියෙන මේ කලංකය මත තැන්පත් වෙනවා. තැන්පත් වෙලා ස්වපරාගණය සිදු කරගන්නවා හැමතිස්සෙම. නමුත් අවශ්‍ය නම් අපිට පරපරාගණය සිදු කරන්නත් පුළුවන්. අවශ්‍ය අවස්ථාවකදී පරපරාගණයකට. එතකොටනේ අපිට අර ලක්ෂණ හුවමාරු වෙනවද කියලා එතකොට බලන්න පුළුවන්. දැන් මේගොල්ලෝ ස්වපරාගණය වෙන හින්දා තමයි මෙන්ඩල්ට පහසු වුණේ මේගොල්ලෝ නුමුහුම් පරම්පරා ටිකක් අරගන්න. තේරෙනවද? නුමුහුම් පරම්පරාවල් ගන්න පුළුවන් වුණේ ස්වපරාගණය වෙන හින්දා. පරපරාගණය වෙනවා නම් නුමුහුම් පරම්පරා ගන්න බෑනේ. එකකට එකක් මුහුම් වෙනවනේ පුතේ නේද? දැන් මේ කිසිම ප්‍රශ්නයක් නෑ. ඒ මලේ තියෙන පරාග කණිකා ඒ මලේම තියෙන කලංකය මත තමයි තැන්පත් වෙන්නේ. හැබැයි අපිට අවශ්‍ය නම් පරපරාගණය කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒ මලේ තියෙන පරාග කණිකාවක් ඒ කියන්නේ ඒ ශාකයේ තියෙන ඒ ශාකයේ එක පුෂ්පයක තියෙන පරාග කණිකාවක තියෙන පරාග කණිකා මොකද කරන්නේ? පරාග දානියේ තියෙන පරාග කණිකා ඒ ශාකයේ වෙනත් පුෂ්පයක කලංකය මත තැන්පත් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් වෙනස් ශාකයක පුෂ්පයක කලංකය මත තැන්පත් කරන්නත් පුළුවන්. ඒ නිසා ඒක ගොඩක් ලොකු වාසියක් වුණා. ස්වපරාගණය කරපු හින්දා නුමුහුම් පරම්පරාවල් ලබා ගන්න පුළුවන් වුණා. අපිට පරපරාගණය කරන්න පුළුවන් නිසා මේවා අතර සිදුවෙන ක්‍රියාවලිය යාට බලා ගන්න පුළුවන් වුණා. අන්න බලන්න මෙන්න මේ නිසා තමයි පුතේ මේ ගෙවතුමෑ ශාකය සුවිශේෂී වුණේ මෙන්ඩල්ට. නේද? එහෙනම් අපි එකත් ලියමු බලන්න 4 වෙනි, එතන 6 වෙනි කරුණ. මොකක්ද අපි ලියන්නේ? ස්වපරාගණය ශාක ස්වපරාගණය සිදු කරන අතර ගෙවතුමෑ ශාක ස්වපරාගණය සිදු කරන අතර ගෙවතුමෑ ශාක ස්වපරාගණය සිදු කරන අතර අවශ්‍ය විටක අවශ්‍ය අවස්ථාවකදී පරපරාගණය සිදු කළ හැකිවීම හරි. ඉතින් ඔන්නෝව තමයි පුතේ මේ ගෙවතුමෑ ශාකයම මෙන්ඩල් යොදා ගන්න හේතු උනේ මේවා. මොනවාද? එකක් පහසුවෙන් වගා කළ හැකිවීම. අංකුව සමහර ඒවා ඒ කියන්නේ වෙනම පස් සකසන්න ඕනේ සඳහා අවශ්‍ය වෙනම දේවල් තියෙනවා නේද? ඉතින් එතකොට ඒ වගේ එහෙම අවශ්‍ය නැහැ. ඕනෑම තැනක මේක පහසුවෙන් වගා කරන්න පුළුවන්. ආයු කාලයේ කෙටිවීම එකත් ලොකු විශේෂත්වයක් වුණා. එතකොට යාට පරම්පරා ගණනාවක මේ නිරීක්ෂණ ලබා ගන්න පුළුවන් වෙනවා නේද? මං කියවර අවුරුදු ගණන් තියෙන එකක් වුණොත් එයාට එතකොට ඉතින් ඒ අවුරුදු ගාන ඉවර වෙනකොට එයාට පරීක්ෂණ ටික කරලා ඉවර වෙන්න බැරි වෙන්න පුළුවන් නේද? ඉතින් ඒ පරම්පරාවේ ඒවා ගන්න විතර තව කාලයක් ඉන්න ඕනේනේ. නේද පුතාලා? ඉතින් ඒ නිසා ආයු කාලයේ කෙටිවීම ලොකු වාසියක් වුණා. ඊළඟට නුමුහුම් ශාක ලබා ගන්න පුළුවන් වුණා. මං කිව්වා ඒගොල්ලෝ ස්වපරාගණයනේ කරනවා කියලා කිව්වි පුෂ්ප. නේද? ඒ කියන්නේ ඒ ශාකයේ කියන්නේ තියෙන මලේ නේද? එක මලක් ගත්තම ඒ මලේ තියෙන පරාග දානියක තියෙන පරාග කණිකාවක් ඒ මලේ කලංකේ මත විතරයි තැන්පත් වෙන්නේ. ඒ ශාකයේ වෙනත් මලකටවත් යන්නේ නැහැ. ඒතර ස්වපරාගණය. ඒතර නුමුහුම් ශාක තමයි බිහි වෙන්නේ නේද? ඒකින්ද හරිලේ ඒකත් හොඳයි. එතකොට තමයි යාට අර සම්බන්ධ කරගන්න පුළුවන් උනේ එක එකක්. නේද? එන නුමුහුම් ශාක ලබාගත හැකිවීම. ඒ කියන්නේ පරම්පරා ගණනාවක් තිස්සේ නොවෙනස් ලක්ෂණ සහිත ශාක ලබා ගන්න පුළුවන්. ඒ හින්දා වෙනස් ලක්ෂණ එන්නේ නැහැ ඒගොල්ලන්ට. මිටි ශාක නම් මිටි ශාකමයි, උස ශාක නම් උස ශාකමයි. නේද? එතකොට කොළ පාට බීජ නම් කොළ පාට බීජමයි ඒ ශාකේ, කහ පාට බීජ නම් ඒ ශාකේ කහ පාට බීජමයි. වෙනස් වෙන්නේ නැහැ.
නේද? ඊළඟ එක පහසුවෙන් හඳුනාගත හැකි පරස්පර ලක්ෂණ තිබීම. අපි කිව්වා දැන් පස්සේ මේවා දැන් ඒක දැන් ඒ ලක්ෂණම තමයි එන්නේ. හැබැයි පස්සේ මේවා මුහුම් කරනකොට මොකද වෙන්නේ පුතේ? පරස්පර ලක්ෂණ අර හඳුනා ගන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට අපිට පුළුවන් මේ දෙන්නව එකතු කරනකොට කහ පාට බීජයි කොළ පාට බීජයි තියෙනවා නම් හරි මේ දෙන්න එකතු කරාම එහෙනම් මොනවද එන බීජ කියලා අපිට අඳුර ගන්න පුළුවන්. නේ දැන් අපි හිතමු එන්න එකක තියෙන්නේ කොළ පාට තද කොළ පාට අනිකේ ලා කොළ පාට වගේ යන්තම් කොළ වෙනස් එකක් නම් තියෙන්නේ බීජ දෙක. අපිට ඕක මුහුම් කරාම හොයාගන්න බෑනේ මොන කොළ පාටද කියලා. නේද පුතේ? එහෙම හොයන්න බෑ නේද? වර්ණයේ අර පැහැදිලි වර්ණ වෙනසක් තියෙන්න ඕනේ. කහ පාටයි නිකන් ලා තැඹිලි පාටක් වගේ තියෙනවා නම් එහෙම හොයන්න බෑ. මේක වෙනස්ම පාට දෙකක්. කහ පාටයි කොළ පාටයි. එතකොට අර පරස්පර නිසා හොඳට හොයන්න පුළුවන්. උස ශාක නම් උසයි ගොඩක්. මිටි ශාක නම් ගොඩක් මිටි. පැහැදිලිව පෙනෙන වෙනස්කම් තිබ්බ. ඉතින් ඒ නිසා හරි පහසුවෙන් එයාට හොයාගන්න පුළුවන් වුණා නේද? ඒතර ශාක මුහුම් කිරීමෙන් පරම්පරාව දිගටම ගෙන යා හැකි ජනිතයින් ලබා ගන්න පුළුවන් වුණා. මේ පරම්පරා අතර මුහුම් කරලා ඒ කියන්නේ දැන් අපි මේක ස්වපරාගණයනේ දැන් මෙතන වෙන්නේ නේද පුතේ? ඒතර මේ දෙකක් අතර පරම්පරාව මේ මුහුම් කරලා ඉවර වෙලා ඒ එන ජනිතයින්ගෙන් තව නව පරම්පරා ලබා ගන්න පුළුවන් වුණා. සමහර ඒවා එහෙම වෙන්නේ නැහනේ. නේද? දැන් එකම අර ඒ විශේෂයේ ඒ වර්ගය අතර විතරයි මුහුම් කරන්න පුළුවන් වෙන්නේ. නමුත් මේගොල්ලන් මොකද වුනේ පුතේ? එහෙම නැහැ. අර හොඳ ජනිතයින් බිහි වුණා මේ පරම්පරා අතර අන්තරාභිජනනයෙන් නේද? එතකොට ගෙවතු මෑ ශාක ස්වපරාගණය සිදු කරේ හැමතිස්සෙම අවශ්‍ය අවස්ථාවකදී පරපරාගණයත් සිදු කරන්න පුළුවන්කම තිබුණා. අවශ්‍ය අවස්ථාවකදී පරපරාගණය සිදු කරන්න පුළුවන්කම තිබුණා. එතකොට ඒ තමයි අපිට අර ලක්ෂණ මුහුම් කරගන්න පුළුවන් උනේ. එතකොට ගැටලුවක් නෑ නේද? ලක්ෂණ ටික අපිට මුහුම් කරගන්න පුළුවන් වුණා. පැහැදිලි නේද පුතාලට එහෙනම්? නේද? ගැටලුවක් නෑ නේද? හරි. එහෙනම් ඔන්න ඔය හේතු නිසා තමයි පුතේ බලන්නකෝ ඉතින් ඇත්තටම එකම ශාකයක මේ ලක්ෂණ ටික තියෙනවා කියලා කියන්නේ එයාට හරිම ශාකය තමයි හම්බ වෙලා තියෙන්නේ නේද? දැන් හැම ශාකයකම මේ දේවල් බලා ගන්න බැහැනේ. නේද? හැම ශාකයකම බැලුවොත් ඕනනම් ලක්ෂණයක් දෙකක් තියෙයි. මේකේ හැම ලක්ෂණ ගණනාවක් තියෙනවා. අපි දැන් ඉස්සරහට කතා කරනවා ඒවා ටික. තේරුණාද පුතාලට? ලක්ෂණ ගණනාවක් තියෙනවා. ඒ හැම එකක්ම එකකට එකක් පරස්පරයි. නේද? ඉතින් ඒ වගේම මේ ලක්ෂණ හැම එකක්ම තියෙනවා. ඉතින් එයාට පරීක්ෂණයට හරියටම හරියන ශාකය එයාට හම්බුණා. ඉතින් ඒ නිසා එයාට පරීක්ෂණ ගොඩාක් පහසු වුණා කරගන්න මේ ගෙවතු මෑස් ශාකය නිසා. මේ පීසම් සැටයිවම් කියලා කියනවා අපි. උද්භිද විද්‍යාත්මක නාමය පීසම් සැටයිවම් කියන. නේද? ගෙවතු මෑ ශාකය එයාට ලොකු පිටුවහලක් වුණා මේ විදිහට පරීක්ෂණ කරලා නිරීක්ෂණ ලබා ගන්න. පැහැදිලිද පුතාලට? හරි. අපි බලමු ඊළඟට ඔහු ගෙවතුමෑ ශාකයේ පරස්පර ලක්ෂණ යුගල් 7ක් පරීක්ෂා කළේය. ඔහු පරීක්ෂා කළේ වරකට එක් ලක්ෂණ යුගලක් බැගිනි. මෙයා මේ 7ක් ද මේකේ අර පරස්පරම වූ ලක්ෂණ 7ක් තිබුණා පුතේ. 7 තිබුණට මෙයා එකවරකට එකයි පරීක්ෂා කරේ. එකවරකට පරීක්ෂා කරේ මේ 7 කලවම් කරගත්තේ නැහැ. එක ලක්ෂණයක එයා බැලුවා දිගටම කොහොමද මේක ප්‍රවේණිගත වෙන්නේ කියලා. බලලා ඒක යා නිරීක්ෂණය කරනවා අරක අනිත් එක වෙනම කරේ. අනිත් ලක්ෂණය වෙනම කරේ. එකකට එකක් ගාව ගත්තේ නැහැ. අනිත් ලක්ෂණය වෙනමම පරීක්ෂා කළා පරම්පරා ගණනාවක. ඔයගේ ලක්ෂණ 7ක් මෙයා වෙන වෙනම පරීක්ෂා කරා. තේරුණාද? ඒ කියන්නේ ලක්ෂණ යුගල බැගින් ගත්තේ. උසහා මිටි ලක්ෂණ යුගල සම්බන්ධයෙන් මෙන්ඩල් අනුගමනය කළ ක්‍රියාමාර්ගය මෙසේය. දැන් මෙන්ඩල් උසයි මිටි කියන ලක්ෂණය ගත්තා කියලා හිතමු. හැම ලක්ෂණයම ගත්තා. ඒ උස මිටි ලක්ෂණය විතරක් ගත්තොත් එහෙම එයා කොහොමද ඒක පරීක්ෂා කරේ කියලා අපි බලමු ඊළඟට. හරි. එතකොට පුතේ ඉස්සෙල්ලාම එයා කරේ මොකක්ද? නුමුහුම් උස ශාක හා නුමුහුම් උස ශාක හා නුමුහුම් මිටි ශාක ලබා ගත්තා. නුමුහුම් උස ශාක හා නුමුහුම් මිටි ශාක ලබා ගත්තා. මොකද මේ නුමුහුම් උස ශාකයි නුමුහුම් මිටි ශාකයි කියලා කියන්නේ පුතේ. ඒ කියන්නේ ස්වපරාගණය වෙවි දිගටම ආපු අය මේගොල්ලෝ. මේගොල්ලෝ එතකොට වෙන પરම්පරා එක්ක මිශ්‍ර වෙලා
නෑ නේද? වෙන પરම්පරා එක්ක මිශ්‍ර වෙලා නෑ. දිගටම ස්වපරාගණය කර කර ආපු අය තමයි මේගොල්ලොන් ඉන්නේ. එතකොට මේ પરම්පරාව දෙමාපිය પરම්පරාව කියලා නම් කරා. මෙම પરම්පරාව දෙමාපිය પરම්පරාව ලෙස නම් කරන ලදී. ඒ කියන්නේ ඒගොල්ලන්ට කියනවා මොකද්ද? P પરම්පරාව, parents කියන එක. P પરම්පරාව කියලා කියනවා. ඔන්න මුලින්ම කරපු එක තමයි ඒක යා. මොකක්ද කරේ පුතේ? නුමුහුම් උස ශාකයි නුමුහුම් මිටි ශාකයි ලබා ගත්තා. කියන්නේ එකකට එකක් මුහුම් වෙලා නැති උස හා මිටි ශාක ස්වපරාගණයේ දිගටම සිදු කරපු ශාක ලබා ගත්තා. මේ પરම්පරාව දෙමාපිය પરම්පරාව ලෙස නම් කරා. ඒක P પરම්පරාව කියලා කිව්වා. parents කියන එක තමයි එතන කියන්නේ නේද? ඊට පස්සේ යා මොකද කරේ පුතේ? නුමුහුම් දැන් මේ ශාක ටික එයා ඔක්කොම හොයාගත්තනේ නේද? ඊට පස්සේ එයා මොකද කරේ? නුමුහුම් උස ශාකවල පරාග නුමුහුම් මිටි ශාකවල කලංක මත තැන්පත් කරා. ඊට පස්සේ මොකද කරේ? නුමුහුම් මිටි ශාකවල පරාග නුමුහුම් උස ශාකවල කලංක මත තැන්පත් කරා. මොකද කරේ? පරපරාගණය සිදු කරා දැන්. එතකොට ලක්ෂණ හුවමාරු වෙන්නේ. දැන් මේගොල්ලෝ නුමුහුම් ලක්ෂණනේ ඔක්කොටම තියෙන්නේ. නේද? දැන් එයා කෘතිමව ඒ දේ කරා. නේද? හරි. එහෙනම් අපි ලියමු දෙවැනි එක මොකක්ද? නුමුහුම් උස ශාකවල පරාග නුමුහුම් මිටි ශාකවල කලංකය මතද ඊළඟට නුමුහුම් මිටි ශාකවල පරාග කියන්නේ පුෂ්පවල තියෙන පරාග මේ හොඳේ පරාග නුමුහුම් උස ශාකවල කලංක මතද තැන්පත් කරනු ලැබීය. හරිද පුතේ? ඔන්න ඕක තමයි කරේ. නුමුහුම් උස ශාකවල පරාග නුමුහුම් මිටි ශාකවල කලංකය මත තැන්පත් කරා. නුමුහුම් මිටි ශාකවල පරාග නුමුහුම් උස ශාකවල කලංකය මත තැන්පත් කරා නේද? අර දැන් නුමුහුම් પરම්පරා ටික අරගෙන දැන් ඔන්න මේ විදිහට තැන්පත් කරා අර මේ මාරු කරලා නේද? එතකොට තමයි අර මේ ශාක අතර මේ අර මුහුම් වෙන්න පටන් ගත්තේ එතකොට. දැන් ඒතර මෙහෙම මුහුම් වුණාට පස්සේ මේකෙන් ලැබෙන පළවල මොකද කරේ? ඒක අපි F1 પરම්පරාව කියලා නම් කරා. ඊළඟට ලැබෙන પરම්පරාව අපි F1 પરම්පරාව කියලා නම් කරා. හරිද පුතාලා? ඊළඟ එක පුතේ එතකොට තුන්වෙනි එක අපි ලියමු. මේ විදිහට පරපරාගණය සිදු කළ දැන් මෙතන එයා පරපරාගණයනේ කරේ ස්වපරාගණය වෙච්ච ශාකවල මේ විදිහට පරපරාගණය කරලා ලැබුණු කරල් වල දැන් බීජ හිටෝල තමයි ඊළඟ પરම්පරාව එයා ලබා ගත්තේ නේද? එහෙනම් අපි ලියමු මෙසේ
පරපරාගණය සිදු කර මෙසේ පරපරාගණය සිදු කර ලැබුණු කරල් වල බීජ සිටුවීමෙන් මෙසේ පරපරාගණය සිදු කර ලැබුණු කරල්වල බීජ සිටුවීමෙන් මොකද කරේ පුතේ පැල ලබා ගත්තා නේද? ලැබුණු කරල්ල බීජ සිටුවීමෙන් පැල ලබා ගැනීම. පැල ලබා ගත්තා. මේක අපි හැඳින්වුවා මොකක් කියලාද පුතේ? මේ F1 පරම්පරාව කියලා නම් කරා නේද? මෙය F1 පරම්පරාව. මෙය F1 පරම්පරාව ලෙස නම් කරනු ලැබීය. හරි මෙසේ පරපරාගණය සිදු කර ලැබුණු කරල්වල බීජ සිටුවීමෙන් පැල ලබා ගැනීම මෙය F1 පරම්පරාව ලෙස නම් කරනු ලැබීය. මේ ශාක ඔක්කොම පුතේ උස ශාක වුණා පළවෙනි එකෙන්. නේද? පැල ලබා ගැනීම මේ ලියන්න F1 පරම්පරාව ලෙස නම් කරනු ලැබීය. F1 පරම්පරාවේ ශාක සියල්ල උස ශාක විය. හරිද පුතේ? දැන් එතකොට උස ශාකයි මිටි ශාකයිනේ අපි මුහුම් කරේ. නේද? උස ශාකයේ තියෙන පරාග ගෙනල්ලා මිටි ශාකයේ කලංකය මත තැන්පත් කරා. මිටි ශාකයේ පරාග ගෙනල්ලා උස ශාකයේ පුෂ්පයේ තියෙන කලංකය මත තැන්පත් කරා. කරලා ඉවර වෙලා මොකද කරේ? මෙසේ පරපරාගණය සිදු කරලා ලැබුණු කරල්වල බීජ හිටවලා පැල ලබා ගත්තා. නේද? පැල ලබාගෙන මෙය F1 පරම්පරාව ලෙස නම් කරා. F1 පරම්පරාවේ ශාක සියල්ලම උස ශාක වුණා. අන්න දැන් මෙන්ඩල්ට ලොකු එතන කුතුහලයක් නේද? ඇයි දැන් මේ උසයි මිටි දෙකක්නේ මුහුම් කරේ. එනකොට දැන් ඊළඟ පරම්පරාව ඔක්කොම උස ආවේ. ඊට පස්සේ මෙන්ඩල් මොකද කරේ? F1 පරම්පරාවේ අර මේ ශාකවල ලැබුණු කරල්වල බීජ මේ නැවත මුහුම් කරා. නැවත ඒගොල්ලොන් අතර මුහුම් කරලා ආපහු පැල ලබා ගත්තා. තේරුණාද? ආයි දැන් මේ F1 පරම්පරාවේ දැන් හම්බ වෙලා තියෙනවනේ මේ ශාක උස ශාක. මේගොල්ලන් අතර දැන් මුහුම් සිදු කරා. F1 පරම්පරාවේ එක ශාකයක පරාග අරන් ගිහිල්ලා අනිත් ශාකයේ කලංකය මත තැන්පත් කරා පුෂ්පේ. නේද? ඊට පස්සේ ඊළඟ තව ශාකයක තියෙන මේ පරාග අරන් ගිහිල්ලා තවත් ශාකයක තියෙන කලංක මත තැන්පත් කරා. ඒ කියන්නේ එක පරම්පරා අතර මේ අන්තරාභිජනනයක් කරා නේද? ඒ කියන්නේ අතර මේ පරාගණය සිදු කරා. මේ පරාගණය සිදු කරාම එයා බැලුවා දැන් එතකොට දැන් මේ උස ශාක විතරයිනේ මේකේ තිබුණේ. ඊට පස්සේ දැන් මොනවද මෙතන ලැබෙන ශාක කියන එක. ඊට පස්සේ මොකද වුනේ පුතේ? උස මිටි කියන ශාක දෙකම ලැබුණා. නේද? මේ ලැබුණු ශාක දැන් අතර උස විතරක් තියෙන ශාක මුහුම් කරාට පස්සේ උසයි මිටි කියන ශාක දෙකම ලැබුණා. නමුත් උස මිටි අනුපාතය 3ට 1 කියන අනුපාතයට තමයි ශාක ලැබුණේ. තේරෙනවද පුතා? මිටි ශාක අර කියන්නේ මිටි උස ශාක 3කට මිටි ශාක 1ක් වගේ එහෙම ඒ අනුපාතයට අනුව තමයි ශාක ලබා ගන්න පුළුවන් උනේ F1 පරම්පරාව අතර මුහුම් කිරීම සිද්ධ කරාම. තේරෙනවද පුතාලට? හරි. අපි එහෙනම් ඒකත් ලියමුද? හරි. අපි ලියමු පුතේ එහෙනම් ඊළඟට F1 පරම්පරාවේ ශාක අතර F1 පරම්පරාවේ ශාක අතර ස්වපරාගණය සිදුවීමට ඉඩ හැරීම
F1 මොකද කරේ ඊට පස්සේ දැන් F1 පරම්පරාව ආවා. F1 පරම්පරාවේ ශාඛා අතර ආයි පරාගණය වෙන්න ඉඩ ඇරියා නේද? F1 පරම්පරාවේ ඒ ශාඛා අතරම ආයි මේ මුහුම් වෙන්න ඉඩ ඇරියා. ඉඩ ඇරියම මොකද වුනේ පුතේ? කියන්නේ මේ F1 පරම්පරාවේ ශාඛා අතර ස්වපරාගණය සිදු වෙන්න ඉඩ ඇරලා ඒකෙන් හැදෙන කරල් අරගෙන ඒ කරල් වල බීජ ආපහු හිටවලා එයා F2 පරම්පරාව ලබා ගත්තා. ඒ F2 පරම්පරාවේ උස ශාකවලට මිටි ශාක අනුපාතය 3ට එක විදියට තමයි ලැබුණේ. තේරුණාද පුතාලට? හරි. දැන් එතකොට පස්වෙනි එක අපිට එහෙනම් ලියන්න පුළුවන් මොකක්ද? ස්වපරාගණයේ සිදුවීමට ඉඩ හැරීම. එහිදී ලැබෙන කරල් වල බීජ සිටුවීමෙන් පැල ලබාගත් අතර ඒවා F2 පරම්පරාව ලෙස නම් කරනු ලැබීය. හරිද පුතේ? ඒවා F2 පරම්පරාව ලෙස නම් කරනු ලැබීය. ඒකේ ලියන්න පුළුවන් මෙහිදී F2 පරම්පරාවේ ශාක වල උස ශාක වලට මිටි ශාක අනුපාතය 3ට 1 ලෙස ලැබුණි. ඔන්න ඔය ටික තමයි පුතේ යා පරීක්ෂණය කරේ. තේරෙනවද දැන් ඔයගලන්ට? මුල ඉඳන් අපි බලමු දැන් මොනවද එයා කරේ කියලා. ඔන්න හරි. මෙතින් ඔහු ගෙවතුමෑ ශාකයේ පරස්පර ලක්ෂණ යුගල් 7ක් පරීක්ෂා කරා. මේ 7න් ඔහු පරීක්ෂා කළේ වරකට එක ලක්ෂණ යුගලක් බැගින්. එකපාරකට ගත්තේ එක ලක්ෂණයක් විතරයි. උස හා මිටි ලක්ෂණ යුගල සම්බන්ධයෙන් මෙන්ඩල් අනුගමනය කළ දැන් අපි එක ලක්ෂණයයි ගන්න. මොකක්ද එයා ගත්ත ලක්ෂණය? උස මිටි ලක්ෂණය විතරයි. ඉතල මොකද කරේ පුතේ? ඔන්න එයා පළවෙනියෙන්ම ඔන්න ආයි බලා ගන්න කරපු විදිය නුමුහුම් උස ශාක හා නුමුහුම් මිටි ශාක ලබා ගත්තා. ස්වපරාගණය සිදුවෙවි ආපු පරම්පරා දෙකක ශාක ලබා ගත්තා. දැන් කොහොමද ගෙවතුමෑ ශාකයේ ස්වපරාගණය වෙන්නේ? එහෙනම් යට ගැටලුවක් උනේ නෑ. මුහුම් වෙච්ච නැති ඒවා තියෙන්නේ. නේද? ස්වපරාගණය වෙනවා කියලා හොයාගත්ත හින්දා. ඉතින් එහෙනම් නුමුහුම් උස ශාකයි නුමුහුම් මිටි ශාකයි ලබාගෙන මොකද කරේ? මෙම පරම්පරාව දෙමාපිය පරම්පරාව ලෙස නම් කරා. ඒකට කියනවා P පරම්පරාව කියලා. මොකද කියන්නේ P පරම්පරාව. ඊළඟට මොකද කරේ පුතේ? මේ නුමුහුම් උස ශාකවල පරාග නුමුහුම් මිටි ශාකවල කලංකය මත තැන්පත් කරා ගිහිල්ලා. මේගොල්ලෝ ස්වපරාගණය වෙන කට්ටියනේ මේක පරපරාගණය කරා නේද? ඊළඟට නුමුහුම් මිටි ශාකවල පරාග නුමුහුම් උස ශාකවල කලංකය මත තැන්පත් කරා. පරපරාගණය කරා මේ දෙගොල්ලොම දෙවිධයටම කරා. නේද? මිටි ශාකවල පරාග ගෙනහිලා උස ශාකවලත් දැම්මා. උස ශාකවල පරාග ගෙනල්ලා මිටි ශාකවලටත් දැම්මා. කලංකේ උඩින් තැන්පත් කරා. ඒක කියන්නේ පරාගණය වුණා නේද? මෙසේ පරපරාගණය සිදු කර ලැබුණු කරල් වල බීජ සිටුවීමෙන් දැන් පරපරාගණය කරානේ පුතේ. එතකොට ඒක පරාගණය වුණාට පස්සේ පුෂ්පය ඵලය බවට පත් වෙනවනේ. මේකේ ඵලයේ විදිහට එන්නේ කරලක්නේ. නේද? දැන් මේ දෙන්න මුහුම් කරාම කියන්නේ මේ විදිහට මුහුම් කරාම දැන් මේක මොකද වෙන්නේ? අර මේ ඵලය ලෙස කරලක් ලැබෙනවා. ওই කරල ටිකක් මේරුවට පස්සේ
ඒකේ බීජ අරගෙන හිටවනවා. මෙසේ පරපරාගණය සිදු කර ලැබුණු කරල්වල බීජ හිටවනවා. හිටවලා පැල ලබා ගත්ත අය. ඒ බීජ ටික හිටවලා දැන් මේ මුහුම් කරලා එන කරල් ඔක්කොම හිටවලා බීජ පැල ලබා ගත්තම පුතේ අර දැන් උසයි මිටිනේ මුහුම් කරේ එනට ඔක්කොම ආවේ උස ශාක නේද? එයා බැලුවා එකපාරට මිටි ලක්ෂණයට මොකද වුනේ කියලා. මිටි ලක්ෂණේ නැති වෙලා ගියා. නේද? අපි අර මුලදී කතා කරපේ කොහොමද දැන් ඔලුවට එනවා නේද? අර අපි කිව්ව අර සමහර අපිට නෑදෑයන්ගේ තියෙන ලක්ෂණ සමහර પરම්පරාවලදී නැති වෙනවා කියලා අපි කිව්වේ නැති වෙලා ආපහු එනවා කියලා. නේද? අන්න ඒක ඒ වගේ ලක්ෂණ මේක හොයාගත්තේ මෙන්න මේ මෙතනින් තමයි. මේ ගෙවතුමෑ ශාකයේ ආශ්‍රයෙන් මෙසේ පරපරාගණය සිදු කර ලැබුණු කරල්වල බීජ සිටුවීමෙන් පැල ලබා ගැනීම මෙය F1 පරම්පරාව ලෙස නම් කරා. මේ F1 පරම්පරාවේ ශාක සියල්ල උස ශාක වුණා. මිටි ලක්ෂණය එතෙන්දි හැංගුණා. නේද? මිටි ලක්ෂණය එතෙන්දි හැංගිලා තියෙන්නේ. ඊට පස්සේ බලන්න මොකද කරේ කියලා මෙයා F1 පරම්පරාවේ ශාක අතර ස්ව පරාගණය සිදුවීමට ඉඩ හැරීම. දැන් F1 අය F1 අය එක්කම ඒ විදිහට ස්ව පරාගණය වෙන්න ඉඩ ඇරියා. F1 පරම්පරාවේ අය F1 පරම්පරාවේ අයත් එක්කම ස්ව පරාගණය වෙන්න ඉඩ ඇරියා. එතකොට මොකද උනේ? එහිදී ලැබෙන කරල්වල බීජ සිටුවීමෙන් මේකෙදිත් දැන් ආපහු පරාගණය වුණාට පස්සේ පුතේ පුෂ්පය ඵලයේ බවට පත් වෙනවනේ කරල් හැදෙනවනේ. ඒ කරල්වල බීජත් ආයි හිටෙව්වා. අර දැන් උස ශාකනේ ඔක්කොම දැන් මේ මුහුම් වෙලා තියෙන ඒ කරල්වල බීජ ආයි හිටෙව්වම පැල ලබා ගත්තා. ඒවා හැඳින්වුවා F2 පරම්පරාව කියලා. තේරෙනවද? F2 මේ F කියන්නේ ෆැමිලි කියන එකනේ පළවෙනි පරම්පරාව F1 එක F2 කියලා කියන්නේ දෙවෙනි පරම්පරාව. පැල ලබා ගත්තතර ඒවා F2 පරම්පරාව ලෙස නම් කරනු ලැබීය. හරිද? මෙහිදී F2 පරම්පරාවේ ශාකවල උස ශාකවලට මිටි ශාක අනුපාතය 3ට 1 විදිහට ලැබුණේ. උස ශාක 3කට මිටි ශාක 1යි තිබුණේ පුතේ. තේරුණාද? එතකොට කියන්නේ උස ශාක ගොඩාක් තිබුණා මිටි ශාක තිබුණේ අඩුවෙන් නේද? නමුත් මෙතෙන්දී අර F2 පරම්පරාවේදී ආයි මිටි ශාක මතු වුණා නේද? මිටි ශාක කියන ලක්ෂණය මතු වෙන්න පටන් ගත්තා. F1 පරම්පරාවේදී තමයි යා සම්පූර්ණයෙන්ම හැංගිලා තිබුණේ. ආවේ නැහැ. F2 පරම්පරාවේදී යා මතු වෙන්න පටන් ගත්තා. දැන් මං හිතනවා ගැටලුවක් නැතුව ඇති මේ මෙන්ඩල් කරපු පරීක්ෂණය මේ විදිහට අපි එක ලක්ෂණයක් අරගෙන කතා කරේ මේ ලක්ෂණය අනුව කොහොමද යා පරීක්ෂණය කරේ කියන එක පිළිබඳ පුතාලට ගැටලුවක් නෑ නේද? පැහැදිලි නේ ඔයගලන්ට නේද? හරි. එතකොට එහෙනම් ඔන්න මේ විදිහට මේ පරීක්ෂණය කරලා දැන් අපි බලමු මේ ඇසුරින් එයා මොනවද ඊට පස්සේ ගත්ත නිගමන කියලා පුතේ. දැන් F1 පරම්පරාවේ ශාක සියල්ල උස ඒවා වීමෙන් මිටි ලක්ෂණයට කුමක් වීද යන්න මෙන්ඩල්ට ගැටලුවක් විය. දැන් හොයාගෙන නෑනේ තාම. එකපාරට උසයි කොටයි මේ උසයි මිටි ශාක අරගෙන මේ මුහුම් කරලා හදාගත්තම ඔක්කොම උසාහම මෙන්ඩල්ට උනත් ගැටලුවක් එනවා. ඇයි දැන් මේ මිටි ශාක ටිකට මොකද වුනේ කියලා. නේද? ඒක තමයි මෙතන කුමක් වීද මෙන්ඩල්ට ගැටලුවක් විය. මෙන්ඩල්ගේ මතය අනුව උස ලක්ෂණ ප්‍රමුඛ වී මිටි ලක්ෂණ නිලීන විය. අන්න බලන්න මෙතෙන්දි මොකද වුනේ පුතේ? උස ලක්ෂණ ප්‍රමුඛ වුණාලු මෙතෙන්දි. තේන ප්‍රමුඛ ලක්ෂණය වුණා. මිටි ලක්ෂණය මොකද වුනේ පුතේ? නිලීන වෙලා කියලා තමයි කියන්නේ. තේරුණාද? උස ලක්ෂණේ ප්‍රමුඛ ලක්ෂණය වුණා. ඒක තමයි එයාට එතකොට නිලීන ලක්ෂණය යටපත් කරන්න පුළුවන්. ඕනෙම ප්‍රමුඛ ලක්ෂණයකට පුළුවන් නිලීන ලක්ෂණය යටපත් කරන්න. තේරුණාද? දැන් මං කිව්වේ සුදු අම්මා කෙනෙකුයි සුදු තාත්තා කෙනෙකුයිට ගොඩක් වෙලාවට එන්නේ සුදු ළමයි කියලා. නමුත් කළු ළමයෙකුත් ඉන්න පුළුවන්. නිදින ලක්ෂණේ මතුවෙන්න පුළුවන්. නේද? නමුත් පුතේ අර සුදු ප්‍රමුඛ වෙලා තියෙන හින්දා ඒගොල්ලන්ගේ ප්‍රමුඛයි කියන්නේ දැන් ඒගොල්ලන්ට ඇවිල්ලා තියෙන මේ ලක්ෂණයනේ. එතකොට ඒක ප්‍රමුඛ ලක්ෂණය. එතකොට මොකද වෙන්නේ? ගොඩාක් වෙලාවට අර දරුවොත් වෙන්නේ මොකද? සුදු ළමයි තමයි එන්නේ නේද? ඒකට හේතුව මොකද? එතෙන්දී සුදු ලක්ෂණය ප්‍රමුඛ වෙනවා. කළු ලක්ෂණය මොකද වෙන්නේ? නිලීන ලක්ෂණය වෙනවා. ඒතර ප්‍රමුඛ ලක්ෂණය තමයි පුතේ මතුවෙන්නේ. එයාගේ තුල මේ ඥාන දෙකම තියෙනවා. නමුත් එයාගේ ප්‍රමුඛ ලක්ෂණයේ තියෙන ඥානය තමයි ලක්ෂණ මතුවෙන්නේ. තේරෙනවද පුතාලට? F1 පරම්පරාවේදී නිලීනව තිබූ මිටි ලක්ෂණය අර F1 පරම්පරාවේදී ඒක නිලීන වෙලා තිබුණේ. එයාට මතුවෙන්න බෑ මේ එයාගේ උස ලක්ෂණය ප්‍රමුඛ වෙච්ච හින්දා. නමුත් එයා යනවා ඊළඟ පරම්පරාවට.
නේද? මේ ලක්ෂණ ඊළඟ පරම්පරාවට යන්න පුළුවන්. ගියාම මොකද වුනේ? F2 පරම්පරාවේදී නැවත දක්නට ලැබීම වැදගත් නිරීක්ෂණයක් වේ. F2 පරම්පරාවේදී පුතේ මොකද වුනේ? මේ ලක්ෂණය ආපහු දකින්න පුළුවන් වුණා. තේරුණාද? F2 පරම්පරාවේදී මෙයාව ආපහු දැක්කා. නේද? මෙන්ඩල් සිය පරීක්ෂණවලදී ප්‍රතිවිරුද්ධ ලක්ෂණ යුගලයකින් එක් ලක්ෂණයක් බැගින් පමණක් ප්‍රවේණිගත වන ආකාරය සලකා බලන ලද නිසා මේක අපි හඳුන්වනවා මොකක් කියලාද පුතේ? ඒකාංග මුහුම කියලා හඳුන්වනවා. ඒකාංග කියලා කියන්නේ එක ලක්ෂණයයි එකපාරකට ගත්තේ. එක ලක්ෂණයක් ප්‍රවේණිගත වෙන ආකාරය බැලුවේ. දැන් අපි කිව්වේ දැන් උසමිටි ලක්ෂණය. ඒ ටික යා එකවරකට බැලුවේ ඒක විතරයි. එයා ඒ අතරේ අනිත් ලක්ෂණත් බැලුවා. ඒව වෙනම බැලුවේ. අර ශාකයේ තුලින් බැලුවේ නෑ. එතකොට ඒක පටලැවෙනවනේ නේද? ඒතර වෙන් කරලා පැහැදිලිව ලක්ෂණ වෙන් කර ගන්න පුළුවන් පුතේ ඒ ශාක වෙන් කරගත්තම. එතකොට මෙතන ගත්ත උසමිටි ශාක ටික වෙනම පාත්තියක හදාගෙන යනවා. ඊළඟ පාත්තිය හදාගෙන යනවා මොනවද? තව ඔය බීජවල ස්වභාවය. ඊළඟ පාත්තිය හදාගෙන යනවා මොනවද? පුෂ්පවල ස්වභාවය. ඔය වගේ වෙන වෙනම තමයි ඒව කළේ. එක වෙනමම පාත්ති හදලා ඒ විදිහට කරේ. ඉතින් එතකොට ඉඳලා එක ලක්ෂණයයි එකපාරකට බැලුවේ. ඒකේ බැලුවේ ඒ ලක්ෂණේ විතරමයි. ඒ නිසා එක ලක්ෂණයක් විතරක් කියන්නේ ප්‍රතිවිරුද්ධ ලක්ෂණ යුගලයකින් එක් ලක්ෂණයක් බැගින් පමණක් ප්‍රවේණිගත වන ආකාරය සලකා බලන ලද නිසා මේවා අපි කියනවා මොනවා කියලාද? ඒකාංග මුහුම කියලා හඳුන්වනවා පුතේ. මොකද්ද මේකට කියන්නේ අපි? ඒකාංග මුහුම. එක ලක්ෂණයයි අරගන්නේ. ඒ නිසා තමයි අපි කියන්නේ ඒකාංග මුහුම කියලා. පැහැදිලි නේද පුතාලට? පැහැදිලි නේද පුතේ? ඒකාංග මුහුම කියලා හඳුන්වනවා. ඉතින් ඒ නිසා එයාට හරි පැහැදිලිව ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වුණා, නිරීක්ෂණ ලබා ගන්න පුළුවන් වුණා. ඒ නිසා තමයි එයා ප්‍රවේණිය පිළිබඳ මෙච්චර වැදගත් කරුණු, මේ ආවේනිය පිළිබඳ මෙච්චර වැදගත් කරුණු හොයා ගන්න පුළුවන් වුණේ. එයාට සුදුසුම ඒ පරීක්ෂණ වලට සුදුසුම ශාකය හොයාගත්තා. ඒ වගේ මෙයා පැහැදිලිව ඒවා ඒකාංග මුහුම් කරමින් තමයි මේක සිදු කරේ. පැහැදිලි නේද පුතාලට? නේද? එහෙනම් ඔන්න ආවේනිය පිළිබඳ මෙන්ඩල් කරපු පරීක්ෂණයේ මුල් පියවර දැන් කොහොමද කරේ කියන එක පිළිබඳව ඔයගලන්ට දැන් අවබෝධයක් තියෙනවා. දැන් අපි ඊළඟ පරිච්ඡේදයේදී පුතේ මේ ගැන තවත් විස්තර අපි කතා කරනවා. මේ මෙන්ඩල් මොන විදිහටද මේ පරීක්ෂණ කරේ? එතකොට ඒ පරීක්ෂණ කරාම ආපු නිරීක්ෂණ ඇසුරින් එයා ගත්තු නිගමන මොනවද? එතකොට මේවා කොහොමද ප්‍රවේණිගත වෙන ආකාරය අපි සටහන් වලින් දක්වන්නේ? නේද? ඔන්න ඔය වගේ වැදගත් කරුණු කීපයක් පුතේ අපි ඊළඟ පරිච්ඡේදයේදී කතා කරනවා. මේ පරිච්ඡේදයේ ලබාගත්තු දැනුමෙන් තමයි අපිට ඒ ඊළඟ පරිච්ඡේදයේදී මේ පිළිබඳව කරුණු කතා කරන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා අපි ඊළඟ පරිච්ඡේදයේදී වැඩිදුර කරුණු කතා කරමු.